වැඩි පටන් ගමු. මොනවා හරි තව ගැටලු තියෙනවා නම් පොඩ්ඩක් අද මේ අපි කොහොම වෙනස් කරලා වැඩි පොඩ්ඩක් අලුත් විදිහකට පටන් ගත්තේ. හරි. ඔයාලගෙන් තමයි ක්ලාස් එක පටන් ගත්තේ. ඒ නිසා පොඩි පොඩි ගැටලු තියෙන්න පුළුවන්. අද අවුලක් නැහැ නේ පේපර් ක්ලාස් එකනේ. හරිද? එතකොට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් මැසේජ් එකක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න. හරිද? Tamanට දැනන හැමදේම කියන්න සාකච්ඡා. අවුලක් හෝ සිග්නල් අවුලක් තියෙනවා නම් හරි. හරිද? ඒක අපිට හොඳයි. හරිද? හරි. ඊළඟට බලාගෙන ඉන්න වැඩේ කතා කරගෙන යන්න. හරි. හරි බලන්න ළමයි දැන් මෙන්න මේ වර්නියර් කැලිපර් එක හරිද දැන් මේ ළඟදිත් හොයේ සාමාන්‍ය වෙන කැලිපරයක් නෙවෙයි 2024 ලෙවල් පේපර් එකේ හරිද ඒතර ඉස්සෙල්ලා මේකේ පාඨාංකය ගන්න කුඩා මිනිම ගන්න ඕන කුඩා මිනිම කියන්නේ මොකද්ද ප්‍රධාන පරිමාණයේ කුඩා කොටසක අගය බෙදන්න ඕන වර්නියර් කොටස් ගන්න වර්නියර් කොටස් ගන්න 20 හරිද එතකොට එනවා එතන කුඩා මිනිම 0.05 කිය හරිද ඔක තමයි කුඩාම මිනිම දැන් ඔයා දන්නව මෙතනට එනකම් දැන් මේ බිඳුව තියෙන තැන තමයි ඔයා හොයන්න ඕන. එතකොට පුතේ මෙතන පාඨාංකය 2.7යි. එහෙනම් උත්තරේ 2.7යි ගන්න. අර එහෙම උත්තර කීපයක් තියෙනවා. මෙන්න මේ කුඩා දුර හොයා ගන්න ඕනේ. ඒක හොයන්න පුළුවන් කොහොමද? මෙන්න මේ දුර ගන්න. 2.7 ඉඳලා 3.3 දක්වා. එහෙම නැත්නම් ගණන් කරගෙන යන්න. කොටස් තියෙනවා 1, 2, 3, 4, 5, 6ක්. මේ පැත්ත 6 මිලිමීටර. හරි. එහෙම නැත්නම් මෙහෙමත් තියෙනවා. සමපාත වර්ණීය කොටස් ගන්න කීයද? 1, 2, 3, 4, 5, 6යි. සමපාත වර්ණීය කොටස් ගන්න 6 නම් ඒක ගුණ කරන්න කුඩාම මිනිමු. එතකොට එනවා කීයද? 6 5 30යි. ඒ කියන්නේ 0.3 මිලිමී. හරිද? කෙලින්ම එතකොට එනවා මේ ටික 0.3යි කියලා. දැන් පුතේ මෙතෙන්ට එනකන් 2.7යි මේ ටික 0.3යි ඒක එකතු කරලා. එතකොට කීයද? 2.73යි සෙන්ටිමීටර. හරි. ඒතර අපිට ඔය වගේ උත්තරේ ගන්න පුළුවන්. පැහැදිලිද? හරි. ලියා ගන්න බලන්න ඒක. හරි. ඒක ලියාගෙන එන්න ඊළඟට දෙවෙනි ගානට. හරි. මෙතන මේ 1/20 එන්නේ. හරි. හරි. 1/20. සාමාන්‍ය වණිය කියන්නේ ඔකත් අපි තියරි එකේදී කරලා තියෙනවානේ. හරි. හරි. දැන් එන්න එතකොට මේක ගැටලුවක් නෑ මේ උත්තර ටික එකමයි මෙතන දෙක ඉලක්කම වැටලා තියෙන එක වෙනකොට. හරි. හරි. ඊළඟට එන්න ළමයි දෙවෙනි ගානට. දෙවෙනි ගානට එන්න බලන්න. දෙවෙනි ගානේ කියනවා මෙන්න මෙහෙම සමීකරණයක් තියෙනවා. f සමානයි k1g ඍණ k2v කියලා සමීකරණයක්. දැන් ඔයාගෙන් අහලා තියෙන්නේ k1 යට k2 සඳහා. එතකොට මේකේ k1 වෙනම හොයලා k2 වෙනම හොයන්න එපා. මොක බෙදන්න ළමයි k2 ගේ. එතකොට එනවා මොකද්ද? f බෙදීම k2 සමානයි k1 යට k2 ඍණ v. මෙතන g වාරයක් v. දැන් පුතේ ඔයාලගෙන් අහලා තියෙන්නේ මෙන්න මේ සෙට් එක. දැන් ඔයා දන්නවා මේ සෙට් එකේ මාන මේ සෙට් එකට සමානයි. හරිද? ඒ කියන්නේ ඔයාලට මාන වශයෙන් ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. දැන් ඔයාලට k1 යට k2 ගන්න පුළුවන් v යට g කියලා. තේරෙනවද? එහෙනම් උත්තරේ v යට g. v කියන්නේ මොකද? ඉස්සෙල්ලා ඕනනම් ඒකක දාගන්න ලේසිනේ ms ඍණේ. g කියන්නේ ms ඍණ 2 m ටෙම් කපන්න s ඍණේක උඩට ගියා. කැපුණා. උත්තරේ s. එහෙනම් ඒකකය තප්පර නම් මානය
t වෙන්න ඕන. හරිද? එහෙනම් මොකද්ද වෙන්න ඕනේ? කාලෙහි ඒකක ඇත. ඒතර පළවෙනි එකට උත්තරේ 5. මට එතන උත්තරේ කියන්න අමතක වුණා. පළවෙනි එකේ උත්තරේ 5. දෙවෙනි එකේ උත්තරේ 3. හරිද? දෙවෙනි එකේ උත්තරේ 3. හරි. දැන් එන්න තුන්වෙනි එකට. මේක පොඩ්ඩක් ඉක්මනට ලියාගෙන තුන්වෙනි එකට එන්න බලන්න. හරි. හරි. ක්ෂණිකව ලියාගන්න නැත්නම් පොඩි නෝට් එකක් දාගන්න වැඩි වෙලා දෙන්න විදියක් නැහැ. හරි. ඊළඟට එන්න තුන්වෙනි එක ජල තරංගවල වේගය v පහදකින රාශින් මත රඳා පවතී. ජල තන තරංගායාමයේ ලැම්ඩා ගුරුත්වාකර්ෂණයේ g ජලයේ ඝනත්වයේ d සීමාන රැඳෙන යතන. සම්බන්ධතාවය ජල තරංගවල වේගය. ජල තරංගවල වේගය v පහදකින. ඒතර ආ කෙලින්ම ලියන්න ඕන මොකද්ද? v අනුලෝමයි. දැන් මාන වශයෙන් හරිද? v අනුලෝමයි මොකද්ද කියන්නේ? ජල තරංගවල තරංගායාමයේ ලැම්ඩා වල x වෙනි බලය. ඊළඟට ගුරුත්වජ ත්වරණය g ගේ y වෙනි බලය. ජලයේ ඝනත්වය d. හරිද? d ගේ z වෙනි බලය. පැහැදිලිද? කොහොම ගන්න. ඊළඟට කියනවා c මාන රහිත නියතයක් නා. දැන් c කියලා නියතයකුත් තියෙනවා මාන රහිත. හරිද? එහෙනම් මේක අපි සමාන කරමු මේ නියතේ. c ලැම්ඩා වල x g වල y d වල z. v කියන්නේ ප්‍රවේගයක්. ප්‍රවේගයේ මාන lt ඍණ 1. c කියන්නේ දැන් මාන නැහැ කියලා ගාන කියලා දෙන්න. මාන නැහැ. ලැම්ඩා කියන්නේ තරංග ආයාමයේ දිගක්. මීටර. ඒ කියන්නේ ඒකකයේ මීටර මානය l වල xg. ගුරුත්වජ ත්වරණය lt ඍණ 2. ඒකේ y වෙනි බලය. d කියන්නේ මොකක්ද ළමයි? ජලයේ ඝනත්වය. ඒතකොට ඝනත්වය ගන්න පුළුවන් කොහොමද? kg m ඍණ 3 තමයි ඒකකය. kg වෙනුවට කැපිටල් m kg m ඍණ 3 l ඍණ 3. මේ z වෙනි බලය. හරිද? දැන් කොහොම එනවා? පැහැදිලිද? දැන් වල තියෙන්නේ මාන වශයෙන් ඕක ගන්න තියෙන්නේ කියන්නේ දෙපැත්තේ අර නේද? බල ටික අරගෙන මාන විශ්ලේෂණයක් තියෙන්නේ හරි සරල ගානක්. හැබැයි ළමයි මට තේරෙනවද අතන m කියලා පදයක් තියෙන්නේ එතන විතරමනේ. එහෙනම් කෙලින්ම වාට තීරණය කරන්න පුළුවන් z සමානයි 0යි කියලා. හරිද? ඒ කියන්නේ ඝනත්වයේ එන්න විදියක් නැහැ. එහෙනම් d තියෙන ඒවා ඔක්කොම අයින් කරා. තේරෙනවද? දැන් උතනින් අහන සුළු කර ඉන්න. එහෙනම් උත්තරේ 3. පැහැදිලිද? කියන්නේ දැන් මේ පැත්තේ m නැහැනේ. එහෙනම් මෙතන m තියෙන කෙනා බිඳුව වෙන්න ඕන. තේරුණාද? එහෙනම් කෙලින්ම උත්තරේ 3. එතනින් එහාට හදන්නේ නැහැ. හරි. හරි. එහෙනම් ඉක්මනට ඔක ලියාගත්තා. උතනින් එහාට දාගන්න. තියෙන්නේ m සමානයි බිඳුව නිසා. එතකොට m නැහැ. මේ m නැහැ කියන්නේ z බිඳුවයි. z බිඳුවයි කියන්නේ ඝනත්වය නැති වෙන්න ඕන. හරි. හරි. ඊළඟට එන්න හතරවෙනි ගානට. සරල අන්ති චලිතය යෙදෙන අංශුවක සෙන්ටිමීටර් 20ක විස්තරයක් සහ දශම ආවර්ත කාලයක්. හරි. සරල අන්ති චලිතය අපි ඉගෙනුවා. දැන් බලන්න විස්තරයත් එක්ක කැපිටල් A විස්තරය 20 සෙන්ටිමීටර්. හරි. ආවර්ත කාලය t 0.01යි තප්පර. පැහැදිලිද? ඔය දෙක දීලා තියෙනවා. දැන් මොකද්ද කියන්නේ? ඒ සමතුලිත පිහිටීම් පසු කරන විට වේගය වන්නේ. ඒ කියන්නේ මධ්‍ය ලක්ෂය. දැන් ඔයා දන්නවා වේගයට සමීකරණයක් v සමානයි ඔමේගා වාරයක් a වර්ග ඍණ x වර්ග. හරි. එතකොට v සමානයි ඔමේගා සමානයි 2πf නේ. f කියන්නේ කැට t. එහෙනම් 2π යට t. දැන් ඔයාගෙන් අහන්නේ ළමයි සමතුලිත පිහිටීම. ඒ කියන්නේ මැද පිහිටුම. කේන්ද්‍රය කියන්නේ x සමානයි 0යි. එහෙනම් a වර්ගයේ වර්ගමූලය කෙලින්ම a. උත්තරය ඇවිල්ලා තියෙනවා 2යි t වලට දාන්න 0.01ක් ඒට දාන්න මේ 20 10 ඍණ 2කින් ගුණ කරන්න. ඉතින් ඒකක මාරු කරගන්න. අන්න උත්තරේ නෝ කීයද? ඕ දෙවරක් 2 40යි 10 ඍණ 2කට මේ කැපිලා ගියාම 40යි 5 උත්තරේ 4. 40යි 5 උත්තරේ 4. හරි. ඊළඟට පස්වෙනි එකේ හල් දෙනවා මොකක්ද? මම ලියා ගන්න වෙලාව දෙන්නම්. මේ ටික පස්වෙනි එකත් අපි හුඟක් කරමු. නිශ්චලතාවයේ සිට ගමන් අරමුණ වස්තුවක් මත ක්‍රියා කරන සංප්‍රයුක්ත බලය. වස්තුවේ ගම්‍යතාව t සමානයි 10 වෙනකොට ගම්‍යතාව කියන්නේ මොකද්ද? ඔව් ft ප්‍රස්ථාරයේ වර්ගඵලය. මොකද නිශ්චල දැන් ඇත්තටම ft ප්‍රස්ථාරයේ වර්ගඵලය කියන්නේ ගම්‍යතාව වෙනස. එතකොට දැන් මේක ළමයි නිශ්චලතාවයෙන් පටන් ගන්න තියෙන්නේ. එහෙනම් ගම්‍යතාව කියන්නේ කෙලින්ම ඒ කියන්නේ දැන් ප්‍රස්ථාරයේ වර්ගඵලයෙන් එන ගම්‍යතාව වෙනස. දැන් පුතේ එතකොට
දැන් නිශ්චලතාවයෙන් පටන් ගත්තු කෙනාගේ ගම්මිතාව වෙනසයි ගම්මිතාවයි දෙකම සමානයි. එතකොට ඔයාලා ගන්න ඕන මේ වර්ගඵලය. ඇයි ඒ? අහලා තියෙන තප්පර 10කදී සම්පූර්ණ කාලය ඉවර වෙනකොට නෙවෙයි. හරි. එහෙනම් උත්තරේ 150යි නිව්ටන් තප්පර. හරි. 150යි නිව්ටන් තප්පරය. එතන ගන්න පුළුවන් 20 වරක් 500යි 50යි. 5යි 5 2 10 100යි 150යි. ඔව් වර්ගඵලය ගත්තා 150ක් එනවා. එහෙනම් පස්වෙනි එකට උත්තරේ 4. හරි. හරි. මේ ටික ලියාගන්න පොඩි වෙලාවක් දෙන්න ඉක්මනට ලියාගන්න. හරි. මොකක්ද තත්ත්වය? තමයි පහට උත්තරේ 4 තමයි. පහට උත්තරේ 3 නෙවෙයි. බලන්න මේ ටිකේ වර්ගඵලය 150ක් එන්නේ. හරිද? 100ක් නෙවෙයි. හරි. ඊළඟට 6 වෙනි ගානට එන්න බලන්න. තමයි මේ පේපර් එක පොඩ්ඩක් ලේසි. මේ පේපර් එකේ මම බැලුවේ ඒ කියන්නේ ලේසිද අමාරුද වෙන්නේ ඔයාගේ තියරි දැනුම අනුව. මේක මම බැලුවේ පොඩ්ඩක් තියරි ටික. හරිද? මේක සාමාන්‍ය තියරි එකෙන්ම තමයි වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. මේ එහෙම ටික දවසක් හිටියාම මේ වගේ පේපර් එකක් දෙනවා. හරි. බලන්න ඊළඟ එක. ඊළඟ එකේ කියලා තියෙනවා සමාන ස්කන්ධ සහිත අංශුන් දෙකක් අරය ආරක වෘත්තාකාර දෙන වැදිකම කාලාවර්තක ඡන්දේ කේන්ද්‍ර විසාරයේ බලාතර අනුපාතය. එතකොට දැන් ලොකු තියරි මුකුත් ඕනේ නැහැ. F සමානයි m විතරයි ඕ. හරිද? එතකොට F කියන්නේ කේන්ද්‍ර විසාරයේ බලයනේ කේන්ද්‍රීය දිශාවට තියෙන බලය. දැන් m ත්වරණයට ආදේශ කරගන්න ළමයි ඔයාලට තේරෙනව නේද? එකම කාලාවර්ත සහිතව. ඒ කියන්නේ ආවර්ත කාලය එක සමානයි. ඊළඟට අරයන් වෙනස්. එහෙනම් අරය සහ ආවර්තක. දැන් ඔයා දන්නවා ත්වරණයට සමීකරණ තුනක් තියෙනවා. මේක හැමදාම කියනවා. එතකොට දැන් මෙයා ගන්න එපා. ආර් ඔමේගා වර්ග ගන්න. තේරුණාද? ඇයි ඒ? ඉතින් අරය සම්බන්ධ කරගන්න ඕනනේ. නැතුව මේ මම කියන්නේ මම කලින් ගාන හදලා තියෙන හින්දා කියනෝ නෙවෙයි. මම දැන් හිතලා කියන්නේ. ඒකට ඔමේගාටත් සම්බන්ධ කරගන්න පුළුවන් 2.5ට t. දැන් කියනවා එකම ආවර්ත කාලයක්ලු. හරිද? ඊළඟට සමාන ස්කන්ධලු කොහොමද 2.5 කියන කෙනා නියතයක්. එහෙනම් f අනුලෝමයි r. එහෙනම් r1 r2 වෙන වෘත්තාකාර පත දෙකක යනවා නම් මොකද වෙන්නේ? කේන්ද්‍ර විසාරයේ බලාතර අනුපාතයත් r1 ට r2 උත්තරේ 1. තේරුණාද? තේරුණාද? හැමදාම මේ සෙට් එක කියනවා. කියන්නේ ඔයාලට දීපු දත්ත ටිකට අදාළව සමීකරණයක් සෙට් කරගන්න ඊළඟට නියත පද අයින් කරන්න. වැඩේ හරියි. ඊළඟට පෘථිවිය අරය r පෘථිවිය ගුරුත්වාකර්ෂණ ශේෂයේ තීව්‍රතාවය g ප්‍රදේශයට r දුරකින්. හරි. හරිම සරලයි. හරි. මෙන්න පෘථිවිය මෙහෙම තියෙනවා. මම ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරාට පස්සේ වෙලාව දෙන්නම් ලියාගන්න. මෙතන ගුරුත්වාකර්ෂණ තීව්‍රතාව g ను තව r දුරකින් මේ දුර r දුරකින්. මෙතන g' කියලා ගන්න. දැන් ඔයාලට කෙලින්ම ගන්නෝ g සමානයි
මොකක්ද ළමයි සමීකරණ? හරි. ඔයාලා දන්නවා f සමානයි මෙන්න දැන් මතක නැති වුණා විභාගෙදී. හරිද? g ට සමීකරණයක් මතක නැති වුණා මට දැන් වුණා වගේ. හරිද? මට දැන් මතක නැති වුණා. gmm යට ආරක්ෂ. දැන් ළමයි ඔයාට පුළුවන් g ගුරුත්වාකර්ෂණ ශේෂ්ඨ දැන් මේ ලියලා තියෙන m ස්කන්ධයක් මත බලයනේ. එහෙනම් එකක් මත බලය මෙතෙන්ට එක දාගන්න. ඒ කියන්නේ එයා නැති. එතකොට ඉතින් මේ පැත්ත g වෙනවා. එහෙමයි මම නම් මතක තියාගන්න. එතකොට අන්න ඔයාලට තේරෙනවා මේව නියත අරය හරිද? අරයේ වර්ගයට අනුලෝමයි. ප්‍රතිලෝමයි. එකයට r වර්ගයනේ. ඒතර බලන්න පුතේ මේ අරය කියන්නේ කේන්ද්‍රයේ ඉඳලා. ඒතර කේන්ද්‍රයේ ඉඳලා දුර දෙගුණයක් වෙනකොට ශේෂ්ඨ තීව්‍රතාව මොකද වෙන්නේ? ඒකේ වර්ගයෙන් බෙදෙනවා. දෙකේ වර්ගයෙන් හතරෙන් බෙදෙනවා. එහෙනම් උත්තරේ g බෙදීම 4 උත්තරේ 3. කරා. g බෙදීම 4 උත්තරේ 3. හරි. ඊළඟ ප්‍රශ්න පහක් විතර කරලා මම මේ බෝඩ් එක ලියා ගන්න ඕන විදිහට ඔයාලට ලියා ගන්න දෙන්නම්. නැත්නම් අපිට ටයිම් එක හදා ගන්න බැරි වෙනවා. හරි. ඊළඟට එන්න 8 වෙනි එක. පහද ප්‍රකාශ සලකා බලන්න. ශබ්දයක තාරතාව ශබ්දයේ සංඛ්‍යාතය අනුව වෙනස්. තාරතාව සංඛ්‍යාතය. ඔව්. ශබ්දයක විපුලතාව ශබ්දයේ සංඛ්‍යාතයේ තීව්‍රතාව මත රඳා පවතී. නෑ විපුලතාව කියන්නේ හඬේ සැර වගේ එකක්. එතකොට හඬේ සැර කියලා කියන්නේ ඒක තරංගායාමයේ විස්තාරය මත තමයි රඳා පවතින්නේ. ඔයාලට තරංග ගුණ මම ටිකක් කියලා දීලා තියෙනවා. එහෙනම් ඒක වැරදි. ධ්වනි ගුණය මත රඳා පවතින්නේ උපරිතාන හා තීව්‍රතාව මතය. ධ්වනි ගුණය. උපරිතාන සහ තීව්‍රතාව මත කියන එක නෙවෙයි අර තරංග රටාව. තේරුණාද? කියන්නේ දැන් අපි අර සයිනාකාර වක්‍රයක් ගත්තට ධ්වනි ගුණය කියන එක ඒක අපිට මේ පාඩම් වලදී සාකච්ඡා කරන්න වෙන්නේ. ඒ වුණත් උත්තරේ 4 ඒ පමණයි. හරිද? දැන් සමහර දරුවන්ට පාඩම් කරලා නැහැනේ. හරි. ඒක එහෙම ලොකු අමාරු ගාණක් නෙමෙයි. හරි 9 වෙනි එකට එන්න. දුරේක්ෂයක අවසාන ප්‍රතිබිම්බය අනන්තයේ සෑදෙන සීරුමාරු කරන ලදී සත්‍ය වන්නේ. ඒතකොට දුරේක්ෂයක අවසාන ප්‍රතිබිම්බය අනන්තයේ හදන්නේ මම කියලා තියෙනවා විශාලක කියන්නේ විශාලන බලය ගොඩාක් වැඩි වෙන්නේ නැහැ. අඩු විශාලන බලයක් කරන. හැබැයි අසත් දැන්න විඩාව අවමයි. හරිද? අනන්තයේ ප්‍රතිබිම්බයක් තියෙද්දි එහෙනම් උත්තරේ 2. දෙවෙනි උත්තරේ ගන්න පුළුවන්. හරි. 9ට 2. හරි. ඊළඟට 10 වස්තුවක් මත යෙදෙන පීඩනය 10 4 පැස්කල් වේ. ස්කන්ධය ග්‍රෑම් කාලය තප්පර දිග මිලියන ප්‍රකාශයකට හිත පීඩනය අගය වන. හරි. අන්න දැන් පොඩ්ඩක් අමතක ඇති සමහර ලාවට. හරිද? 2026 A level දරුවන්ට ඔබ හොඳට මතකයි. දැන් ඔයාලා ටික දවසක් නිසා A level පටන් ගෙන මුල් කාලේ ටික මතක නැතුව ඇති. ඒතර පළවෙනි දේ තමයි 10 4යි පැස්කල් කියන එක දාගන්න nm ඍණ දෙකේ. හරිද? ඊළඟට ඔතනම ඔයාලට පුළුවන් නම් නිව්ටන් වලට දාගන්න kgms ඍණ දෙක. නිව්ටන් වෙනුවට kgms ඍණ දෙක. F සමානයි m නේ m. එතකොට මේ නිව්ටන් වර්ග මීටරයට. හරිද? ඊළඟට 10 4යි හරිද? kg ඉස්සෙල්ලා ඒකක ලේසි අපිට මේ දැන් මෙහෙම ළමයි බලන්න m ඍණ දෙකත් එක්ක ගුණ කරාම m ඍණ 1යි ඒක යටින් ලියාගන්න. ඊට s ඍණ දෙක යටින් ලියන්න s වර්ගය කියලා. හරි. දැන් වාට පුළුවන් 10 4 යන්න කිලෝග්‍රෑම් ග්‍රෑම් කරන්න. තේරෙනවද? කිලෝග්‍රෑම් ග්‍රෑම් කරන්න කියලා දෙනවා. කිලෝග්‍රෑම් ග්‍රෑම් කරන්න 100ෙන් ගුණ කරනවා. sorry 1000ෙන් ගුණ කරමු. 10 3ෙන් කිලෝග්‍රෑම් කිලෝ කියන උපසර්ගය 10 3යි. ඊළඟට කාලය තප්පර. කාලය තප්පර කරන්න ඕන දිග මිලිමීටර්. දැන් පුතේ මෙතන මීටරනේ තියෙන්නේ. මීටර් මිලිමීටර් කරන්න පුළුවන් 10 3ෙන් ගුණ කරලා. මිලිමීටර්. ඊළඟට තප්පර කියන එක මොකක් කරන්න ඕනද? කාලය තප්පරම තමයි. කාලය තප්පර වලින්ම තමයි. එහෙනම් දැන් උත්තරය ඇවිල්ලා තියෙනවා. මේකට මේක කැපනම් ආයි උත්තරේ කීයද? 10 4ම තමයි. හරි. 10 4ම තමයි එතන. එහෙනම් ඔය ගණන් 10 ලියාගෙන බලන්න 10 දක්වා ප්‍රශ්න ටික. හරි. උත්තර ටික ලියාගෙන. ඒතර ඒකේ උත්තරේ 3 වෙනි එකේ. හරි.
හරි ළමයි. ළමයි මේ ගොඩක් අය ඉක්මනට මේ ටික ලියා ගන්න ඉස්සෙල්ලා රිවිෂන් එක ගැන මම කලින් නම් කිව්වා තියරි ළමයිට එන්න එපා කියලා රිවිෂන් එකට. එතකොට ගොඩක් විස්තර අහපු නිසා රිවිෂන් එක ගැන සහ පේපර් ක්ලාස් එක ගැන අලුතෙන් ළමයි අහලා තිබ්බා. ඒකට මේ හැමෝටම දැනගන්න ඕන විස්තර ටික කොහොමද වෙන්නේ කියලා. ඒ කියන්නේ අපේ දැනට තියරි ක්ලාස් එන දරුවොත් සමහර අය රිවිෂන් එක ගැන ගොඩක් විස්තර අහලා තිබ්බා. ඒතර සම්පූර්ණ මේ ඔයාලට ඒ ගැන විස්තරයක්. ඒ කියන්නේ දැන් ඔයා තියරි එන දරුවෝ වුණා. හරිද? රිවිෂන් එකට සම්බන්ධ වෙනවද? සම්බන්ධ වෙනව නම් මොන වෙලාවටද සම්බන්ධ වෙනවද? මොකද රිවිෂන් එක තියෙනවා කොටස් කීපයකට කඩලා තියෙනවා. ඒ නිසා අපි රිවිෂන් එක ගැන සම්පූර්ණම කොහොමද වෙන්නේ කියන එකේ සම්පූර්ණ විස්තරයක් අපි පොඩ්ඩක් කතා කරලා එමු පොඩි වෙලාවක් අරගෙන අපේ ක්ලාස් එකෙන්. හරිද? හරි. පළවෙනි දේ තමයි රිවිෂන් එකට සම්බන්ධ වෙන ළමයි දෙකක් වර්ග දෙකක් ඉන්නවා. එකක් තමයි 2025 ෆ්‍රෙෂ් අය A level කරනවා. හරිද? ෆ්‍රෙෂ් අය. ඊළඟට 2025 සෙකන්ඩ් අය. තේරුණාද? හරිද? ෆ්‍රෙෂ් අය එක හරි. සෙකන්ඩ් අය. තේරුණාද? ඔය සෙට් එකකින්. එතකොට ඒකට වෙන වෙනම රිවිෂන් එක හදලා තියෙනවා. මොකද දැන් ඇත්තටම කියන්නේ මම දකින දැන් පොදුවේ කරන්නේ ගොඩක් වෙලා රිවිෂන් එක එකක් නේ යන්නේ. හරි. මම දකින විදිහට මේ සෙට් එකට හරියන සෙට් එක ඒ කියන්නේ මේ දෙක වලට රිවිෂන් දෙකක් වැටෙනවා. හරි. ඒක නිසා අපි වැඩේ කොහොමද වෙන්නේ කියලා පොඩ්ඩක් කතා කරමු. පළවෙනි දේ තමයි අපි මේකේ මුල් පාඩම් ටික හරි වෙනම කරනවා. ඊළඟට අවසාන පාඩම් ඒ ටික වෙනවා. ඊළඟට පේපර් ක්ලාස් එකක් වෙනම යනවා. හරිද? දැනට තියෙන පේපර් ක්ලාස් එකත් එක්කම අපි බලමු කොහොමද පේපර් ක්ලාස් එකක් අලුත් එකක් යන්නේ කියලා. ඊළඟට මේ ඔක්කොම අමතරව MCQ බූස්ටර් එක. ඒකත් ඊළඟට පටන් ගන්නවා. හරි. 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 දැන් මේකේ වෙන්නේ මෙහෙමයි. අපි ගත්තොත් මේ මුල් පාඩම් ක්ලාස් එකේ මුල් පාඩම් ටික සාකච්ඡා කරන්නේ ඇත්තටම කියන්නේ රිවිෂන් එකක් විදියට. හරි රිවිෂන් එකක්ම තමයි. එතකොට ඒකේ යාන්ත්‍ර විද්‍යාව ඊළඟට දෝලන හා තරංග ඊළඟට තාපය. හරිද? තාපය. ඔන්න ඔය කියන පාඩම් සෙට් එක මුල් පාඩම් සෙට් එක යටතේ කතා කරනවා. ඊළඟට මිනුම අන්තිම හරිය කතා කරනවා. මිනුම අනිවාර්යෙන් අපි කරගෙන යන්න ඕන. අන්තිමට ඒක කරමු. ඊට අවසාන පාඩම්කේ කතා කරනවා ක්ෂේත්‍ර පාඩම් ඊළඟට ධාරා විද්‍යුතය ඊළඟට ඉලෙක්ට්‍රොනික්ස් ඊළඟට පදාර්ථ හා විකිරණ මෙතන පොඩ්ඩක් කියනවා. හරි පදාර්ථ හා විකිරණ සහ යාන්ත්‍රික ගුණ. හරිද? ඒ කියන්නේ අන්තිම පාඩම් ටික කතා. හරි. ඊළඟට බූස්ටර් එක වෙනම එක සිද්ධිය මම වෙනම පැහැදිලි කරනවා. ගොඩක් ළමයි ඒක ගැන දන්නවා. හරි. ඔය විදිහට තමයි වැඩේ. හරිද? එතකොට දැන් මේකේ සෙකන්ඩ් ෂයි කරන දරුවෙක් ගත්තොත් එයා සාමාන්‍යයෙන් මේ සෙට් එක කරගෙන යනවා. ඒතර මේක තියන්නේ සිකුරාදා අපේන ෆ්‍රයිඩේ කියන්නේ සිකුරාදා උදේ 8:30ට තමයි ක්ලාස් එක පටන් ගන්නෙ. හරිද? මේ සතිය සිකුරාදා. එතකොට ළමයි මේ මුල් පාඩම් සෙට් එකට මෙතන ඔයා දැන් කියන්නේ දැන් 2025 A level ෆස්ට් ෂයි කරන ළමයිට මම වෙනම කතාව කියන්නම්. සෙකන්ඩ් ෂයි කරන දරුවෙකුට හරිද? එතකොට එයා දැන් මුල් පාඩම් සෙට් එක කරගෙන නම් එයා මේකට එන්න ඕනේ නැහැ. හරිද? මොකද මේක බූස්ටර් එක යටතේ අපි රිවිෂන් එක කරනවා. හරිද? බූස්ටර් එක යටතේ අපි සම්පූර්ණ පේපර්ස් ටික වෙන වෙනම බෙදලා මේ කොටස් ටික බූස්ටර් ක්ලාස් යටතේ කරනවා. හරි. එතකොට එයා තියරි අහගෙන ඉන්න එක මම හිතනවා එයාට තේරුමක් නැහැ. එතකොට එයා අවසාන පාඩම් සෙට් එකට එන්න ඕන හේතුව තමයි ගොඩක් වෙලාවට 2024 ෆ්‍රෙෂ් ඇලි ළමයින්ට අවසාන පාඩම් මේ අන්තිම මොහොතේ කවර් කරලා තියෙනවා. එතකොට ඒ ටික තේරෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට කියන්නේ ළමයි හිතාගෙන ඉන්න තියරි පුළුවන් කියලා. ඒ වුණාට ඔයාලට තියරි ගොඩක් බෑ. ඒ නිසා මේ පාඩම් සෙට් එක හරියටම කරගන්න ඕන. හරිද? එතකොට එයා මේකට එන්න බූස්ටර් එකට එන්න. හරිද? බූස්ටර් ක්ලාස් එකේ ටයිම් එක මොකද ඒක පටන් ගන්න මේ ජනවාරි නෙවෙයි පෙබරවාරි මුල ඉඳලා. එතකොට ඒක ටයිම් එක මම දෙන්න. හරිද? ඊළඟට ෆ්‍රෙෂ් අය ලියන්න ළමයි. හරිද? 2025 LL ෆ්‍රෙෂ් අය ලියන ළමයි. එතකොට ඔයාලට යාන්ත්‍ර විද්‍යාව අවුලක් නැත්නම්. දැන් මොකද අපි අර 10 weeks එකත් කරලා තියෙනවානේ. මේකට එන්න එපා.
හැබැයි දෝලන තරංග ආලෝකය කරපු අයට හෝ දෝලන තරංග මුල් කොටස් කරපු දරුවන්ට ඒ ටිකේ ගැටලුවක් තියෙනවා නම් මෙතන ඉඳලා එන්න. හරි. ඊළඟට තාපය වගේ පාඩමක් දෙසරයක් කෙරුණට අවුලක් නැහැ. හරිද? ඒතකොට තාපය දැන් තියරි එකේ පටන් ගන්න තියෙන්නේ. ඒතකොට ඒකේ කරන ගමන් හරිද? මොකද ළමයි තාපය ගැන ගොඩක් ප්‍රශ්න අහනවා. එතකොට යා මේකට එන්න. හරි. එතකොට ඒ යාන්ත්‍ර විද්‍යාව තමයි අපි මුලින් පටන් ගන්නෙ. ඒතකොට යාන්ත්‍ර විද්‍යාව ගැටලුවක් නැති අය එන්න එපා. අනිත් දරුවෝ මෙතන ඉඳලා ඒකට සෙට් වෙන්න අපි විස්තර දානවා. එයාලා අනිවාර්යෙන් මේ පාඩම් සෙට් එකට එන්න ඕන. ශේෂ්ත්‍ර පාඩම් දැනට කවර් කරගත්තු අය මාත් එක්ක 25 මගේ ඉන්න සෙට් එකට කවර් කරලානේ තියෙන්නේ. ඒතර ඒ ළමයි මේවට එන්න අවශ්‍ය නැහැ. හරිද? ශේෂ්ත්‍ර පාඩම් ආයි මුලින් ඉඳලා කරනවා. ඒ ළමයි ආයි එන්න අවශ්‍ය නැහැ. හරිද? එන්න එපා. හැබැයි මෙතන ඉඳලා ඒ ක්ලාස් එකට සෙට් වෙන්න ඕන මේ පාඩම් පදාර්ථයේ විකිරණ පාඩම් කියන සෙට් එකට. හරිද? ධාරා විද්‍යුතය ඉලෙක්ට්‍රොනික සහ පදාර්ථයේ විකිරණ පාඩම් සෙට් එකට ප්‍රශ්ය ළමයි දෙන්න. එතකොට මේක අපි කලින් කරේ බදාදා හවසන ක්ලාස් එක. දැන් ඒක සිකුරාදා හවස දානවා 2:00 ඉඳලා 2:45 වගේ ටයිම් එක දෙන්න. 2:45 ඉඳලා 5:45 වෙනකම්. හරි. ඒතරේ මේ පාඩම් සෙට් එක යනවා. ඒතර බූස්ටර් ක්ලාස් එක ගත්තොත් හරි. මේ හැම පාඩමකම MCQ සැලකිය යුතු MCQ සෙට් එකක් පෙබරවාරි මාසේ ඉඳලා බූස්ටර් එක පටන් ගන්නවා. හරි. ඒතකොට මේ ක්ලාස් එකේ ගොඩක් වෙලාවට බදාදා හවස තමයි ක්ලාස් එක වැටෙන්නේ. අපේ අර අවසාන පාඩම් ක්ලාස් එක කරපු ටයිම් එකට. ඒතර බූස්ටර් ක්ලාස් එක යනවා. ඒතකොට ඒ ටයිම් තියාගන්න. හරිද? හරි. ඒතර ඒ ටික හරි. ඊළඟට යන් අපි පේපර් ක්ලාස් එක. ඒතර දරුවෝ දැන් කොහොමද මගේ දැනට 2025 A level එන ළමයින්ට පේපර් ක්ලාස් එක ඔයාලට විශේෂයක් නෑ. ඔය කරන විදියටම දැන් තිබ්බ විදියට පේපර් ක්ලාස් එක සාමාන්‍ය විදියට යනවා. හරිද? 2025 A level සෙකන්ඩ් ෂයි කරන දරුවෙකුට තමයි මේ ටික කියන්නේ. ඒතර සෙකන්ඩ් ෂයි කරන ළමයි පේපර් ක්ලාස් දෙකක් තියෙනවා. එකක් තමයි මුල් පාඩමේ ඉඳලා අර පොඩ පාඩම් ඒ කියන්නේ එකතු වෙන යාන්ත්‍ර විද්‍යාවෙන් පටන්ගෙන පාඩම් එකතු කරමින් යන පේපර් ක්ලාස් එකක් තියෙනවා. අනිත් එක ෆුල් පේපර් ක්ලාස් එක තියෙනවා. හරිද? එතකොට 25 24 A level ලියපු දරුවෙක්. ඔයා සාමාන්‍ය හොඳ මට්ටමක වැඩේ කරගෙන හිටියනම් ඔයාලට නිකන් අයිඩියා එකක් තියෙනවා නම් ඔයාලට 100 එකක් වගේ කියලා අනිවාර්යයෙන්ම මේ සඳුදා තියෙන ෆුල් පේපර් ක්ලාස් එකට ජොයින්. හරිද? මොකද ඒක අපි තව පොඩි කාලයක් යනකොට ෆුල් සිලබස් එකෙන් කරනවා. හරිද? තේරෙනවද? තව මාස 3ක් 4ක් යද්දි පාඩම් 11ම දාලා තමයි පේපර් ක්ලාස් එක කරන්නේ. හරිද? ඊළඟට ඔයා ෆ්‍රෙෂ් අයි එක ලිව්වත් අවසාන පාඩම් නිකන් ටච් වෙලා නැත්නම් නිකන් තියරි ක්ලාස් එකට පොඩ්ඩක් ගිහලා අන්තිම මොහොතේ කරගත්තා නම් ඔයාට ඒක හරියන්නේ නැහැ. ඔයා එතෙන්දී ස්ට්‍රෙස් වෙනවා. අන්න එහෙනම් හරිද? වෙනම පේපර් ක්ලාස් එකක් පටන් ගන්නවා සිකුරාදා උදේ. හරිද? ඒක ඔන්ලයින් සහ ෆිසිකල් දෙකටම සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට ඒ ක්ලාස් එකට ජොයින් වෙලා සිකුරාදා උදේ පේපර් එක ලියලා එතකොට ඒකේ වෙනම ඩිස්කෂන් එකක් දෙනවා. ඒකට ජොයින් වෙලා ඒ විදිහට මුල ඉඳලායි පේපර් එක සෙට් කරගෙන හදාගෙන ඉන්න පුළුවන්. සෙකන්ඩ් ෂයි කරන ළමෙක් උනත් මුල් පාඩම් ටික විතරක් නම් ඔයාලට පුළුවන්. හරිද? මොකද ඔයා රිවිෂන් එකකට යද්දී අනිවාර්යෙන් බලන්න ඔයාට ඕන දෙයද රිවිෂන් එකේ කියලා. මොකද ගොඩාක් ගුරුවරු ඉන්නවා තියරි ක්ලාස් එක තමයි ටික දවසකින් රිවිෂන් එකට හරවන්නේ කියන්නේ. රිවිෂන් එක කරගෙන ගිහලා තියරි ළමයින්ට එතෙන්ට එන්න කියලා. ඒ කියන්නේ ඔයා ෆස්ට් ෂයි ගිහින් තියෙන තියරි ක්ලාස් සෙකන්ඩ් ෂයි යන්නේ තියෙනවා. හරිද? ඒතර එහෙම වුණොත් ඒක ඔයාට තේරුමක් නැති වෙන්න පුළුවන්. ඒතකොට ඒක. ඊට ක්ලාස් වලට සම්බන්ධ වෙන විදිය. හරිද? දැන් අර ළමයි කීප ළමයි ඉන්නෝනේ සෙට් දෙකක්. එකක් තමයි මාතර දරුවෝ ඉන්නවා. අනිත් එක රත්නපුර ක්ලාස් එකෙන් සම්බන්ධ වෙනවා. ඊළඟට කොළඹ ක්ලාස් එකෙන් සම්බන්ධ වෙන ළමයි සෙට් එකකින් ඉන්න නිසා. එතකොට මාතර ක්ලාස් එක තමයි ෆිසිකල් තියෙන්නේ. හරිද? ෆිසිකල් ප්ලස් ඔන්ලයින් දාලා තිබෙන සමහර අය අහන කොළඹ ෆිසිකල් තියෙනද එහෙම. ඒතර මාතර සිප්ට් එකේ ක්ලාස් එක ෆිසිකල් ක්ලාස් එක තියෙනවා රිවිෂන් එක. ඒතර මාතරින් හැම දරුවෙක්ම එතෙන්ට ඇවිල්ලා පේපර් එක ලියලා ඒ විදිහට ඒ වැඩේ කරා. හරිද? ඊළඟට අනිත් හැම දරුවෙකුටම ඔන්ලයින් සම්බන්ධ වෙන්න පුළුවන්. සිකුරාදා උදේ ක්ලාස් එක තියෙනවා. එතකොට මේ විස්තර ටික ඒ කොහොමත් WhatsApp group වල එහෙම වැටෙනවා. හරිද? එතකොට ඕනම දරුවෙකුට පළවෙනි දවස් උදේ මේ පළවෙනි දවසේ ෆ්‍රී සම්බන්ධ වෙන්න පුළුවන්. සම්බන්ධ වෙලා වැඩේ බලන්න පුළුවන්. හරි. ඒතර ඒ ටික තමයි ක්ලාස් එක ගැන මතක් කරන්න තියෙන්නේ. ඊට ඉතින් පොඩ්ඩක් මම පැහැදිලි කරන්නම්. ඔයා කියන්නේ ක්ලාස් එකක් තෝරගනින්න. මොනවද බලන්න ඕන කියන එක කියන්නේ දැන්. රිවිෂන් එකක් තෝරගනිද්දී රිවිෂන් එකේ කොහොමද වැඩේ කරන්න කියන්නේ. හරි. පළවෙනි දේ තමයි ක්ලාස් එක රිවිෂන් එකක් වෙන්නේ. හරි. ඒ කියන්නේ ඔයා ආයි රිවිෂන් කියලා යන්නේ තියරි ක්ලාස් නම් ඔයා ඔය ඉන්න මට්ටමම තමයි. තේරෙනවද? හරිද? ඕකේ හොඳම ක්ලාස් එක තමයි මේක. මේක තමයි ඇත්තම රිවිෂන් එකක් විදියට දෙන්න. මේකේ මේ යාන්ත්‍ර විද්‍යාව මේවා හරියටම රිවිෂන් වෙනවා. මේව රිවිෂන් කරන්න පුළුවන් මට්ටමක් නැහැ. තර්ඩ් ෂයි කරත් ඔයාලට මේව රිවිෂන් අපිට කරන්න බෑ. මොකද ඔයා මගේම ක්ලාස් ආපුලා මේක නම් මට මේක රිවිෂන් එකක් කරන්න පුළුවන්. හරිද? මම හොඳටම දන්නවා. උදාකාරවම දන්නවා. මේ පාඩම් උඩින් ගිහින් තියෙනවා. හරිද?
ඒක නිසා මේක මම ආයි තියරි කරනවා. හැබැයි ඒව ඉවර වෙනවත් එක්ක මේක බූස්ට් එකකට දාලා රිවිෂන් එකේ වැඩ ටික පටන් ගන්න. එතකොට ඇත්තම රිවිෂන් ක්ලාස් එක කියන්නේ මෙන්න මේ ටික සහ මේක තියරි ක්ලාස් එක. හරි. තේරුණාද? එතකොට පළවෙනි දේ තමයි මම ඒකයි ඔයා බලන්න ලීෆ්ලට් එකක් බෙදුවත් හෑන්ඩ්බිල් එකක් ගහවත් මේ පෝස්ට් එකක් දැම්මත් ඒක ගහලා ඇති රිවිෂන් කරන රිවිෂන් පන්ති කියලා. මොකද මම දකින්නේ ගොඩක් ඒ වගේ ආයි තියරි ක්ලාස් එකම තමයි රිපීට් වෙවි යන්නේ. හරි. ඒක නිසා හරියටම රිවිෂන් එකට එන්න ඕන. ඊළඟට හරියටම රිවිෂන් එක ඒ විදිහට වැඩි කරනවා. ඊළඟ දේ තමයි ඔයා ක්ලාස් එකක් තෝරගනිද්දී මම හිතනවා අර ප්‍රතිඵල A අකුරු ගාන B අකුරු ගානට බලනවට වඩා ප්‍රතිඵල ඝනත්වය කියන එක බලන්න. කියන්නේ මම ගන්නවා අනිවාර්යයෙන්ම මගේ ළඟ ඉතුරු වෙන සෙට් එකට ABC තුනෙන් එකක් තියෙනවා. හරිද? ඒකේ හේතු කීපයක් තියෙනවා මම කියන්නේ. එහෙනම් මම කියන්නේ මං ගාවට එන හැම ළමයෙක්ම පාස් වෙනවා කියලා. අර මේ කියන්නේ වෙනම කියන්නේ ඔයාලා තියෙන ලොකු මාස් ක්ලාස් එකක වයිබ් එකෙන් නෙවෙයි මේක යන්නේ. හරි. ඒතර මෙතෙන්ට ආවට පස්සේ ඔයා මොන මට්ටමේ හිටියත් ඔයාගේ ලකුණු හැමතිස්සෙම වැඩි වෙන්නේ නැහැ. හරි. අපිට මේ විදිහට රිවිෂන් එකක් හදන්න පුළුවන්. වෙන්නේ ඔයා වැඩ කරොත් ලකුණු වැඩි වෙනවා. හරි. ඒ කියන්නේ ඔයා තීරණ තුනක් ගන්න පුළුවන්. එක්ක රිවිෂන් එකේ හරියට වැඩ ටික කරලා වැඩි A level ගොඩ දා ගන්නවද කියලා. හරිද? එහෙම නැත්නම් ඔයාට සෙට් වෙන වෙන ක්ලාස් එකක් හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් A level නවත්තන්න පුළුවන්. තේරුණා? හරි. එතකොට ඒ කියන්නේ හැමදාම මගේ ළඟ ඉතුරු වෙන සෙට් එක අනිවාර්යෙන් හොඳ රිසල්ට් එකක් දාන්න. හරි. බලන්න පරණ රිසල්ට් වල. හරි. ඔව් ළමයි 17කට උගන්වලා මෙඩිසින් 4ක් ගිහින් තියෙනවා. ඒ අකුරු 5ක් තිබිලා තියෙනවා. හරි. ඒතකොට ළමයි 17ක් කියන්නේ පොඩි ළමයි ප්‍රමාණය. තේරුණා? ඒතකොට ඒකේ තේරුම තමයි අර දැන් YouTube එකෙන් හරි කොහෙන් හරි මාව බැලුවට පස්සේ අර වැඩේ සෙට් ඒ කියන්නේ ඒකේ තේරුම හොඳ රිසල්ට් ගන්න පුළුවන් සෙට් එක මං ගාවට එනවා කියන එක නෙවෙයි. හරි. එන සෙට් එකේ රිසල්ට් හදන එක කියන්නේ මම කියන වැඩ ටික කරොත් වැඩේ ගොඩ යනවා. ඒතර කරන්න පුළුවන් සෙට් එක නම් තියෙනවා. අර වැඩේට උමනාවෙන් වැඩේ කරන්නේ නැති සෙට් එක වැඩියෙන් පොඩ්ඩක් අයින් වෙලා යනවා හෝ හරි. සමහර දරුවෝ දන්න ඉතින් ඇත්තටම මේක මෙහෙම කරන්න ඕනේ. ඒ වුණාට තමන්ට ඒක ඒ විදිහට කරන එක අවුල් නම් එතනින් අයින් වෙනවා. ඒ වගේ හරි. ඒක නිසා හරියටම වැඩේ කරගෙන යන්න අනිවාර්යයෙන්ම ආගේ 2025 සෙකන්ඩ් ශෛලියෙන් දරුවෙක් නම් අනිවාර්යෙන් ඔයාලට 24 වුණාට වඩා හොඳ දෙයක් කරගන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙනවා. ඊළඟට ඉතින් අපේ 25 දරුවෝ සෙට් එක කොහොමද දැනට හොඳට ටික් කරගෙන යනවා. ඒ අයත් ඔය පළවෙනි පාඩම් වල අවුල් දේවල් ටිකක් තියෙනවා නම් රිවිෂන් එකට ජොයින් වෙලා ඒ වැඩ ටික හරියටම දැම්ම වැඩි ඉවර කරගන්න. ඊළඟට රිවිෂන් එක ගැන ඔයාලගේ යාළුවෝ පොඩ්ඩක් දැනුවත් කරන්න. වැඩි අලුත් විදිහකට පටන් ගන්නවා. ඉස්සරහට පේපර් ක්ලාස් එක තව පොඩ්ඩක් වෙනස් කරලා ඒකේ විදිහට පටන් ගන්නවා. හරි. ඒ වැඩ ටික සහ MCQ බූස්ට් එක අනිවාර්යෙන් ඔළුවේ තියාගෙන ඒ වැඩේ හරියටම ඔයාගේ විභාගය දක්වා ලස්සනටම ගෙනියන්න පුළුවන් වෙන විදිහට දැන් ඉන්න අපේ ළමයි ටිකත් එකතු කරගෙන වැඩේ කරගෙන යන්න. හරි. හරි. ওই ටික තමයි මතක් කරන්න තියෙන්නේ. ගොඩක් ළමයි විස්තර අහලා තිබ්බ නිසාම තමයි ඒ කියන්නේ අර දැන් උතන ප්‍රශ්න තියෙන ෆිසිකල් ක්ලාස් තියෙන ඔන්ලයින් ක්ලාස් තියෙන කොහෙද තියෙන්නේ ඒ ටික ගැටලු වෙලා තිබ්බ ගොඩක් අයට. ඒක නිසා ওই ටික තමයි අපිට දැනුවත් කරන්න තියෙන්නේ. හරි. දැන් අපි යන් අපේ වැඩේට එහෙනම් එන්න බලන්න 11 ප්‍රශ්න ඉඳලා සාකච්ඡා කරගෙන යන්න. හරි. දැන් එන්න පේපර් එක. 11 වෙනි ප්‍රශ්නේ. බලන්න. 11 තියෙනවා තප්පරයකට බිඳු 3 බැගින් කරණකින් වැඩි ජල බිඳු හේතුවෙන් එයට යටින් තබා ඇති විශාල බේසමක ජලශ වෘත්තාකාර තරංග ඇති වේ. මේ බේසම සෙන්ටිමීටර් කිහිපයක් පහත් කළ විට සෑදෙන තරංගවල. දැන් උන් ගැටලුව තියෙන්නේ මොකක්ද දන්නවද? සමහර ළමයින්ට ඔය වගේ ගානක් කියවුවාම අදහසක් එන්නේ නැහැ මේ මොකද්ද කියන්නේ කියලා. ඒ උනාට අපිට එහෙම තමයි ඒ ලෙවල් වල දෙන්නේ. හරිද? කරනවා. මතකයි නේද මේ පාර 2024 පේපර් එකෙත් අර කාසියක කතාවක් තිබ්බේ. ඒ ගාන පැටලවල තියෙනවා. ඒක ඔයාගේ ඒ කියන්නේ ඔයාට ඒක තේරෙන්නේ නැහැ කියනක ඔයාගේ වැරද්දක් කියලා හිතන්නත් එපා. හැබැයි ඔයා ඒ වගේ ගණන් එනවා කියන කොළු විතර. දැන් මේක නිකන් හිතුවත් උත්තරයක් ගන්න ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ කියලා තේරෙන්නේ. ඔය කියන්නේ මෙතන ඉඳලා වතුර බින්දු 3 ගාන වැටෙනවා. ඔයා මේ වතුර බේසම පහළට ගන්න. එහෙම වුණොත් ඇති වෙන තරංගවල දැන් මේකේ ජල තරංග ඇති වෙනවනේ. හරි. ඒතර ඔය තරංගවල මොකද්ද වෙනස වෙන්නේ? දැන් පුතේ මේක පහළට කරත් තප්පරයට 3යිනේ. එහෙනම් ආවර්ත කාල සංඛ්‍යාත වෙනස් වෙන්න බෑ. හරිද? ඊළඟ වේග වෙනස් වෙන්න බෑ. එහෙනම් වෙනස් වෙන්නේ මොකද්ද? විස්තාරය කියන එක. ඒ කියන්නේ අර උඩින් ඉඳලා වැටෙනකොට මොකද වෙන්නේ? වැටෙන දුර වැඩි වෙද්දී මෙයා මෙතන වදින ප්‍රවේගය වැඩි. එතකොට මෙතන ඇති වෙන තරංගෙ මොකද වෙන්නේ? උස වැඩි වෙනවා. එහෙනම් විස්තාරය වැඩි වෙයි. උත්තරේ 3. හරි. ඒ වෙයිදී මුකුත් සටහන් නැහැ. හරි. ඔය විදිහට තමයි වැඩේ කරන්නේ. ඊළඟට එන්නේ 12.
සංඛ්‍යාතයේ හර්ට්ස් 20ක් වූ සරල සම තරංග දෙකක් එකම මාධ්‍යයක ප්‍රතිවිරුද්ධ දිශාවන්ට 40 මිලිමීටර් තප්පරයට වේගයෙන් ගමන් කරන ස්ථාවර තරංග සාදය අනුයාත නිෂ්පන්ද දෙකක් අතර දුර. හරි. එතකොට ඒකේ උත්තරේ තුන්වෙනි එක දාගන්න. ඒක පොඩ්ඩක් අපිට දැන් හදන්න ඒ පාඩම අර කරලා නැති දරුවෝ කීප දෙනෙක් ඉන්න නිසා. ඔව් ඒක හදන්න. ඒක හදන්න නැහැ අපි මෙතන. එහෙනම් උත්තරේ 3. හරිද? ඊළඟට එන්න 13 වෙනි ගානට. පෘථිවි අරය ආර්වන අතර පෘථිවි පෘෂ්ඨය මතදී ගුරුත්වජ ත්වරණයේ ජීවය. පෘථිවි පෘෂ්ඨයේ ආරුස දක්වා ඔසවන ලද ස්කන්ධ එම් වූ වස්තුවක විභව ශක්තිය වැඩිවීම වන්නේ. හරි. දැන් කෙලින්ම MGH කියලා දාන්න එපා පුරුද්දට. හරිද? ඒ කියන්නේ ළමයිට අර දැන් ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර පාඩම ඉගෙන ගත්ත කියලා සමහර වෙලාවට කෙලින්ම අර යාන්ත්‍ර විද්‍යාවනේ ඔළුවේ තියෙන. කෙලින්ම උත්තරේ දාන්න. දැන් කියන්නේ මෙහෙම දෙයක්. පෘථිවිය R. අරය R. හරිද? මෙතන තියෙන වස්තුවක් මේක ගෙනියනවා ආරුසක් දක්වා. මෙතන ඉඳලා ආරුසක් දක්වා. මෙතන ඉඳලා මෙතෙන්ට ගෙනියනවා. ඒ ළමයි ඔයා මෙතන විභවය දැන් මෙතන ඉඳලා මෙතෙන්ට ගෙනියනකොට දැන් මම ගන්නව ළමයි මේක VA මේක VB. ඒතර විභව ශක්ති වෙනස කියන්නේ මොකද්ද? VB ඍණ V. එතකොට විභව ශක්ති වෙනස කියන්නේ ළමයි කිලෝග්‍රෑම් එකක් ගෙනියන්න කරන කාර්ය ප්‍රමාණය. විභවය කියන්නේ එක කිලෝග්‍රෑම්. එහෙනම් m ස්කන්ධයකට ඒ වගේ m ප්‍රමාණය. දැන් මෙතනින් අපිට පුළුවන් VB දාන්න පුළුවන් මොකද්ද ළමයි? ඔයා දන්නවා විභවය ඍණ GMM යට R වර්ගය නෙවෙයි මොකද්ද? R අරය. හැබැයි අරය දෙකයි පුදු. දැන් මේකත් R මේකත් R. එහෙනම් අරය දෙකයි. ඒකෙන් අඩු කරන්න ඒ ලක්ෂයේ විභවය ඍණ GMM යට මොකක්ද දෙන්නේ ළමයි? R. මේ ශක්තිය අනිවාර්යෙන් ධන වෙන්න ඕන. හරිද? ඒ කියන්නේ අපි මේ ස්කන්ධයක් ගෙනියනකොට නේද ඔයා දන්න ඕනේ අනිවාර්යෙන්ම උඩට අරගෙන යද්දී අපිට ශක්තියක් දෙන්න වෙනවා කියලා. හරිද? මොකක් හරි වස්තුවක් උඩ ගෙන යද්දී ශක්තියක් දෙන්න වෙනවා. දැන් මෙන්න බලන්න ඍණයි ධන. හරිද? ඍණයි ධන පොඩ්ඩක් ප්‍රතිආරය ගුරුත්ව තරණේ ජීවය. හරි. අපි තමයි විභවය GMM නෙවෙයි. හරි. විභවය GM යට R. හරි. නැත්තම් අපිට මේ m ඇතුළට දාලා ලියුවොත් එහෙමත් පුළුවන්. හරි. GMM යට R වර්ගය. අපි කෙලින්ම ශක්තිය ලියමු. ඒකනේ අපිට හුරු. හරිද? මෙතන B ගේ ශක්තිය ලියන්න පුළුවන් කොහොමද? GMM යට 2යි R. A ගේ ලක්ෂ්‍ය ශක්තිය ලියන්න පුළුවන් GMM යට. දැන් ඍණයි දාන්න. GMM යට R ඍණ මෙතන 2යි R. GMM යට 2යි R. දැන් 2යි R පොදු පදයක් විදියට ගන්න. ක්ෂණිකව සුළු කරන්න 2යි GM ගියාම GMM තමයි ඉතින්. අන්න උත්තරේ. හැබැයි දැන් ගැටලුවක් තියෙනවා මොකද්ද? සිම්පල් G ඇසුරෙන් තීරු තියෙනවා. එහෙනම් ඔයා දන්නවා මෙතන ශේෂ්ත්‍ර තීව්‍රතාව G නම් GM යට R වර්ගය සමානයි ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර තීව්‍රතාවය. එහෙනම් GM සමානයි මොකද්ද ළමයි? G කැපිටල් R ගේ වර්ගය. ඒක අතෙන්ට ආදේශ කරනවා. හරිද? GM වෙනුවට දාන්න G සිම්පල් G කැපිටල් R ගේ වර්ගය m යට 2යි R එක R කෙනෙක් කපා. GM යට දෙකෙන් එකයි MGR තියෙනවා. ඔයා නැත්තම් ගත්තොත් එන්නේ MGR කියලා උත්තරේ සමහර විට 3 කියලා එන්නේ නැති. උත්තරේ එන්න ඕන 4. තේරුණා? උත්තරේ එන්න ඕන 4. හරි. ඊළඟට 14 වෙනි ගානට උත්තරේ එන්න ඕන 5. 14 ගානට උත්තරේ එන්න ඕන 5. හරි. ඔය ටික ලියා ගන්න බලන්න.
ළමයි දැන් කනෙක්ෂන් මම හිතනවා ලොකු අවුලක් නැතුව ඇති කියලා. මේකයි ගැටලුව. හරි. අපි එක හෝල් එකකට යද්දී ඒකේ ඩයලොග් සිග්නල් තියෙනවා. තව තැනකට ගියාම ඩයලොග් නෑ මොබිටෙල් තියෙනවා. හරි. ෆයිබර් කනෙක්ෂන් හදාගන්න විදියකුත් නෑ දැන් අර ළමයි ඉන්න ක්ලාස්ම මේ ලයිව් දෙන්න නිසා. හරි. ඒක තමයි අවුල. සාමාන්‍යයෙන් ගත්තොත් මේ හරිනම් ස්පීඩ් එක අනුව තමයි ඩේටා වලට උනත් ඔය බිල් එක හැදෙන්න ඕනේ. ඉතින් අර ලංකාවේ වෙන්නේ ඉතින් නේද? GP ගන්නට හදන්නේ. ලංකාවේ යාලා කියලාම තියෙනවා ඒ ඕනි ස්පීඩ් එක දෙන්නේ නැහැ කියලා බලන්න ඕන. අප්ලෝඩ් ස්පීඩ් එහෙම ඒ රවුටර් එකේ එහෙම යන්නෙත් නැහැ මේ පහට වඩා. හරි. එතකොට Mbps පහට වඩා. හරි. එතකොට මේ ඒකයි කතාව. හරිද? අපි බලමු පොඩ්ඩක් අඩුපාඩු ටික හදාගන්න ඉස්සරහටම. හරි ඉතින් ක්ලීන් ශ්‍රී ලංකා කියලා ඉස්සෙල්ලා ඔය වගේව තමයි අයින් කරලා දාන්නේ. හරි. තේරුණා. දැන් ඔය ගලවනව නේද බස් වල තියෙන ඔක්කොම. ටික. එතකොට ඒක ඉතින් හොඳක් මම නම් දකිනවා. මොකද හේතුව එකක් තමයි මේ. සාමාන්‍යයෙන් අපි වාහනයක් මුකුත්ම මොඩිෆිකේෂන් නොකර බැලුවත් වටේ සමහර තැන් කවර් වෙනවා. තේරුණා. හරි. ඔයාලා බලන්න. ඔයාලා වාහනයක් යනකොට බලන්න. සමහර තැන් හරියට පේන්නේ නැහැ. බස් එකක විශේෂයෙන් පේන්න ඕන. මොකද හැමදේම මිනිසුත් එක්කම යන හරිය මිනිස්සු ඉස්සරහින් පාර මාරු වෙනවා. ඒ වගේ. හරිද? ඒත් එහෙම ගැටලුවක් තියෙනවා. දැන් හැමදාම මම ඔයාලට ක්ලාස් වලත් කියන්නේ සාමාන්‍යයෙන් try කරනවා Toyota ඔය වගේ ලොකු කම්පැනි අර සවුන්ඩ් එක අඩු කරන්න වාහන. තේරෙනවද? සයිලන්සර් එක දාලා තමයි සවුන්ඩ් එක අඩු කරන්නේ. අපි ඒ වාහනේම මෙහෙ ගෙනල්ලා මොකද කරන්නේ? පිටිපස්ස ලස්සන කටක් ගහනවා. තව ටිකක් සද්දේ වැඩි කරගන්න. තේරුණාද? හරි. මම හිතන්නේ මම රත්නපුරේ ළමයින්ටත් කිව්වා එක සැරයක් මම හදිසියකට අර ඒ ක්ලාස් එකට යන ගමන් ඉඳපු මිනිස්සෙක් එක්ක කතා කරා. ඒ කියන්නේ රත්නපුරේ මිනිස්සෙක් නෙවෙයි ඊට මෙහා ඉඳපු කෙනෙක්. හරි. එතකොට මේ මොකක් හරි එතන කතාවක් ගිහිල්ලා ඉලෙක්ට්‍රික් වාහන ගැන කතා කරා. ඒකට යා කියනවා මේ ඉලෙක්ට්‍රික් වාහනාවන් එන ප්‍රශ්නයලු පාරේ යනකොට අයින් වෙන්නේ. තේරුණා? ඒකට එහෙම මයින්ඩ් සෙට් එකක් තියෙන කට්ටියත් එක්ක තමයි අපි වැඩේ කරගෙන යන්නේ. ඒ කියන්නේ ඒ හරිද? මේ මාසෙට මුකුත් කියන නෙමෙයි හරිද? ඒකට යාර ඒ වගේ තැනක ඉඳලා දැනුම ඉස්සෙල්ලම ගෙනියනවා. එතන දැන් අපි දන්න දේ අපි මේ කතා කරාට මේ සමහර දේවල් දැන් මට හොඳටම මතක සිද්ධියක් තියෙනවා. මම කැම්පස් ඉන්න කාලේ හැමදාම මම shopping එකක් ගෙනියනවා කෑම එකේ. හරිද? එතකොට ඒ කැම්පස් කැන්ටින් එකේ ඉඳපු කැන්ටින් එකට ඒ එළියේ මේ කෑම කඩේ ඉඳපු ඇන්ටි එතන ඉන්න එතන කෑම කන අනිත් අයට කියලා දෙනවා. මම ආවට පස්සේ ඒ පුතා මෙහෙමයි හැමදාම මේ shopping එකක් ගෙනවා කෑම ගෙනියන්න එහෙම කියලා. හරි. ඉතින් ඊළඟ දවසේ ගියාම ඒ ඉතන ඉඳපු කට්ටිය කියලා තියෙනවා මේ එහෙනම් ගොඩක් පිළිවෙලට වැඩ කරන ළමයෙක් වෙන්න. මම දන්නවා මගේ පිළිවෙල මම හිතන්නේ මම නෙවෙයි ළමයිතුත් දන්නවා මගේ පිළිවෙල කොහොමද. ඒතර එතන තියෙන්නේ පිළිවෙලේ ප්‍රශ්නයක් නෙවෙයි තේරුණාද? එතන කියන්නේ මට තේරෙනවා shopping එක, ඒ කියන්නේ මම කරපු ඩිග්‍රී එකත් එක්ක. මට තේරෙනවා shopping එකක් අරගෙන එළියට වීසි කරාම වෙන්නේ මොකක්ද? හරිද? ওই shopping එක මම ගෙදර ගෙනාවොත් මම කොහේ හරි දාලා තියෙනවා. ඒක වෙනයි. හැබැයි මම කරන්නේ shopping ගන්න එක අඩුයි. තේරුණාද? පැහැදිලි. සමහර අය පිරිසුදුකමටම shopping ටික පුච්චලා අර ඉතුරු රොඩ ටිකත් වල දාලා ලස්සනට garden එක තියාගන්න. හැබැයි ආ පරිසරයට කරන්න කවදාවත් ආයි රිකවර් කරන්න බැරි අවුලක් තේරුණා. එනවා shopping එකක් නිකන් පරිසරයට වීසි කරොත් එතන විතරයි ඒකෙන් අපවිත්‍ර වෙන්නේ. ඒ කියන්නේ ඒක මම මේ කියන්නේ නෙවෙයි. අර වටපිටාවේ බාහිර ලස්සන ගැන ඒ දේවල් නෙවෙයි. හරි. කොහොමද මම ඒක ගැන පිච්චර ફોකස් කරන්නේ නැහැ කියලා ළමයිතු දන්නවා. හැබැයි ඔයා ඒ කියන්නේ shopping එකක් කොහේ හරි පොළොවට දැම්මොත් එතන විතරයි ගහක් හැදෙන්නේ නැත්තම්. ඔය ඒ කියන කතා ඔක්කොම එතන විතරයි. ඒ shopping එක කාලයක් යනකොට දිරනවා. බලන්න. හැබැයි ඔයා ඔක ගිනි තියුවොත් මොකද මුළු පරිසරයටම ආයි රිකවර් කරන්න බැරි විදියට ඒකේ මේ මම කියන්න ඕනේ නැහැ ඉතින් සයන්ස් කරන ළමයිනේ. හරි. අන්නේ ඒ කියන්නේ ඒ සයන්ස් එක ඉස්සෙල්ලා ඔළුවට දෙන්න. නැතුව මේ මොන වැඩක්වත් කරන්න බෑ. තේරෙනවද මම කියන්නේ? හරි. කියන්නේ සයන්ස් එක විදියට ඔක හිතුවොත් ඔය වැඩ කරන්න හරි ලේසි. තේරෙනවද? හරිද? මේ ගැටලු ටික ඉතින් ඔය ගැටලු ටික තියනවා. හරිද? කොහොම හරි වැඩේ කරමු ඉස්සරහට. ඔය ඉතින් කනෙක්ෂන් අවුලුත් ඔය විදිය තමයි. එක දවසට වැඩේ එක විදියයි. මේ පැත්තෙනුත් කනෙක්ෂන් අවුල් වෙන්න පුළුවන්. ඔයාලගේ පැත්තෙනුත් එහෙම තමයි. හරි. එතන ගැටලුවක් තියෙනවා. හරි. හරි. අපි ඉතින් ඒක නිසා මේ අදට පොඩ්ඩක් කොහොම ක්ලාස් එක කරමු. ඉස්සරහට වැඩේ හදාගෙන යන්න. හරි. හරි. දැන් එන්න ළමයි 15 වෙනි ගානට. වස්තුක ප්‍රවේගය v හා කාලය t ප්‍රසන්න t1 t2 3
තුළදී දුම්රිය ගමන් කළ දුර 3:11 2 බැගින් මේ දුම්රියේ උපරිම ප්‍රවේගය වන්නේ. එතකොට මේක හරි ලේසි ගානක්. මේක මම ඉස්සරින් ඉඳලා හදලා තියෙනවා. හරි. මම ඒක නිසා දැන් හදන්නේ නැහැ. මම පොඩ්ඩක් හදන විදිය මතක් කරගෙන යනවා. ඔක ලේසියෙන්ම හදන්න තියෙන ළමයි මෙන්න මෙහෙම. හරි. ඉක්මනට මේ ටික මාක් කරගන්න. 3000යි මේක SI එක වලින් මාක් කරන්න. 11000යි 2000යි. හරි. එතකොට මේකේ ගත්තොත් ළමයි මෙන්න T1 මෙන්න T2 මෙන්න T3. ඒතර මෙතන 36ක් දීලා තියෙනවා 60න් ගුණ කරලා තප්පර වලින්ම දාන්න. හරිද? මම මේ කියන විදිහට ගන්න. මේ ප්‍රවේගය v කියලා ගන්න. එහෙනම් ඔයාලට මෙතන සමීකරණයක් ලියන්න පුළුවන් 3000 සමානයි 2න් 1යි T1v. මෙතන කෙලින්ම ලියන්න පුළුවන් 11000 සමානයි T2v. මෙතන ලියන්න පුළුවන් 2000 සමානයි 2න් 1යි T3v කියලා. එතකොට පුතේ ඔය තුන ඕනම කෙනෙක් ලියනවා. ඔය තුන ඔයා ලියන්නේ නැත්නම් ඔයා තියරි බලලා නැහැ. හරි. ඒ කියන්නේ ඔයා ගණන් හදන්න තාම මනස හදාගෙන නැහැ. හරිද? ඔහොම එකක්වත් මතක් වෙන්නේ නැහැ කියන්නේ. ඔයගේ කියන්නේ මීටරේවත් කොහෙවත් නෙමෙයි යවලා තියෙන්නේ. ඔයා වැඩේ කරලා. වැඩේ කරලා නැතුව නිකන් කල්පනා කර කර ඉන්නවා. ඇයි මට මේ තාම ෆිසික්ස් එක බැරි? මෙන්න මෙතෙන්ට ඇවිල්ලා ළමයෙකුට හිර වෙන්න පුළුවන්. ළමයි මෙන්න මේ ඩේටා එක ගන්න නැහැ. 36 ගුණ කිරීම 60 සමානයි T1 ධන T2 ධන T3 කියන එක ඕක අමතක වෙන්න. දැන් පුතේ කරන්න තියෙන්නේ T1 මේකෙන් උත්තර කරන්න T2 මේකෙන් T3 මේකෙන් ගිහින් අතෙන්ට ආදේශ කරන්න. එතකොට T set එක ඔක්කොම අයින් වෙලා V විතරක් එනවා. උත්තරේ ගන්න පුළුවන්. උත්තරේ 4 හරියි. 35 කේ මෙට්‍රිනේ. ඊළඟට එන්න 16. රූප සටහන මේක ඉක්මනට ලියා ගන්න බලන්න. දැන් ඊළඟ එකට. රූප සටහනේ දක්වා ඇති පරිදි ABC රෝධ තුනක් කනතල මුදුනේ සිට නිශ්චලතාවයෙන් මුදා හරි ස්කන්ධ සමානයිලු. MA MB MC වේ A B හා C ස්කන්ධ පිළිවෙලින් MA MB MC වේ රෝධ තුනටම සමානයි. තමයි ඒකට අපිට ඕල් දෙන්න වෙන ඕනේ. නෑ. ස්කන්ධ MA MB MC ඒව සමානයිලු. හරි. බාහිර වලද ඇත ලිස්සම්කින් තොරව පෙරලිය යන ඒවා අනතල පතුල වෙත ළඟ යන අනුපිළිවෙල ගන්න ඕල් නෑ. හරි. පහළට එන අනුපිළිවෙල අහලා තියෙනවා. හරි. පහළට එන අනුපිළිවෙල ගන්න පුළුවන්. කොහොම ගත්තේ? ස්කන්ධ සමානයිලු. දැන් ළමයි බලන්න ටෝ සමානයි I ඇල්ෆා. හරිද? එතකොට මේකේ ව්‍යාවර්තය වෙන්නේ මෙතන වටා කැරකෙන්න ව්‍යාවර්තය තියෙන්නේ මෙන්න මේ පැත්තට තියෙන ස්කන්ධයේ සංරචකය. මෙහෙට තියෙන ස්කන්ධයේ සංරචකය. ඔය බලයෙන් තමයි මේ කරකවන්නේ. ඒ කියන්නේ ස්කන්ධය සමාන කියන්නේ ටෝ හැමෝටම සමානයි. හරිද? එතකොට දැන් බලන්න අවස්ථිති කූර්ණය වැඩි වෙන පිළිවෙල. වැඩිම අවස්ථිති කූර්ණයක් තියෙන්නේ ඒට. ඇයි ඒ? එයාට තමයි ස්කන්ධ වලට අංශු විදියට සැලකුවොත් ඒවට තියෙන වැඩිම දුරක් තියෙන්නේ. ඊළඟට IB sorry IC ඊළඟට අඩුම අවස්ථිති කූර්ණයක් තියෙන IB. දැන් ටෝ සමානයි I ඇල්ෆා ටෝ හැමෝටම සමානයි. එහෙනම් අවස්ථිති කූර්ණයේ වැඩිම කෙනාගේ ඇල්ෆා අඩුම වෙනවා. හරි. අවස්ථිති කූර්ණයේ වැඩිම කෙනාගේ මොකද වෙන්නේ? ඇල්ෆා අඩුම වෙනවා. හරිද? අවස්ථිති කූර්ණයේ වැඩිම කෙනාගේ ඇල්ෆා අඩුම. හරිද? ටෝ සමානයි I ඇල්ෆා. දැන් හරි. ඒ ටික හරි. අවස්ථිති කූර්ණයේ වැඩිම කෙනාගේ ඇල්ෆා අඩුම. දැන් ඔය සමාන ස්කන්ධ හරි. දැන් අර අසමාන ස්කන්ධ නෙමෙයි සමාන ස්කන්ධ.
හරිද? එතකොට දැන් ඇල්ෆා අඩුම කාගේ ළමයි අවස්ථිත කූරණය? එහෙනම් ඔයාලට ලියා ගන්න පුළුවන් ඇල්ෆා A කුඩායි ඇල්ෆා C කුඩායි ඇල්ෆා B. එතකොට මේ කෝණික ත්වරණය අඩුයි කියන ළමයි පහළට එන එක අඩු. ඒතර අවස්ථිත කූරණය අඩුම කෙනා වැඩිම කෙනා තමයි හිමින්ම පහළට එන්නේ. හරිද? පස්සෙම පහළට එන්නේ. අහලා තියෙන්නේ මොකද්ද? ළඟාවන අනුපිළිවෙල. එහෙනම් ඉක්මනට වෙන්නේ මෙන්න මෙහා. B තමයි මුලින්ම එන්නේ ඊළඟට C ඊළඟට A. උත්තරේ 5. හරි. උත්තරේ 5. ඊළඟට 17 වෙනි එකේ උත්තරේ 2. 17 2. දැන් එන 18ට. 18 එහෙම ලොකු අමාරු ගණක් නෙවෙයි. ඒ වුණාට අපි දැන් ළඟදී කරපු පාඩමින් ආපු ගණක් ඒකින්ද මේක සාකච්ඡා කරමු. හරි. හරි. මේවා ලියා ගන්න. ක්ෂණිකව ලියා ගන්න. හරි. නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න. හරි. බලන්න. කොටස්වල ඇති xy අක්ෂ මත මූලක සමුදුරින් ආරෝපණ වෙගෙන අර පිළිවෙලින් එක එකසේ මූලාක්ෂය මත ඇති සංප්‍රයුක්ත විදුශේෂ තීව්‍රතා E1 E2 E3 නේ ඒවා පිළිතුරු නිවැරදි අනුපිළිවෙල වන්නේ විදුශේෂ තීව්‍රතා අහන්න තියෙන්නේ හරිම ලේසි බලන්න දැන් පළවෙනි එක ගත්තොත් හරිද මොනේ තියෙන්නේ දැන් ළමයි මේ කියුත් එක්ක මේ කියු දැන් මෙයා මෙතනින් මෙහෙට ශේෂ්ත්‍රයක් හදනවා මේ කියු මෙහෙට ශේෂ්ත්‍රයක් හදනවා ඒතර ළමයි මේ දෙන්න නිසා ඇති වෙන ශේෂ්ත්‍ර බිඳුවයි ඒක අයින් කළා දාන්න තේරුණාද අයිවන් ඕන්නම් ගන්න මෙහි මිර මේ මැද ලක්ෂයක් ගත්තොත් මෙයා නිසා මෙහෙට ශේෂ්ත්‍රයක් තියෙනවා මේ පැත්තින් ආරෝපණය නිසා මෙහෙට ශේෂ්ත්‍රයක් තියෙනවා දෙක කපලා දාන්න එහෙනම් මෙතන ශේෂ්ත්‍රය ඇති කරන්නේ මෙයා විතරයි හරිද ආර්ධුරකින් තියෙන Q කෙනෙක් කොහෙටද මෙහෙට එහෙනම් පළවෙනි කෙනා ගත්තොත් පහළට E එතකොට දෙවෙනි කෙනාගේ මොකද වෙන්නේ ඉහළට E ඇයි දෙවෙනි කෙනාගේ දෙපැත්තේ බලන්න කියන්නේ දෙක රූපේ දෙපැත්තේ ආරෝපණ දෙක කැපෙනවා හැබැයි මෙතන තියෙනවා ඍණ Q කෙනෙක් එහෙනම් එයා විසින් මෙහෙට E විද්‍යුත් ශේෂ්ත්‍රයක් ඇති කරනවා පැහැදිලිද සෝරි ඍණ Q නම් ආරෝපණයේ දිශාව ඉහළට E කෙනෙක් සංඛ්‍යාත්මක අගයන් සමාන පැහැදිලි දිශාව වෙන සංඛ්‍යාත්මක අගයන් සමාන තුන්වෙනි එකේ මොකද වෙන්නේ? අන්න තුන්වෙනි එක මම ආයෙ ඇඳලා පෙන්නන්නම්. ඒකේ පොඩි වෙනසක් තියෙනවා. තුන්වෙනි එකේ. තුන්වෙනි එකේ ගත්තොත් පුතේ මෙයා මෙන්න මෙතන ඉන්න ධන Q මෙහෙට ශේෂ්ත්‍රයක් ඇති කරනවා E කියලා. මෙතන ඉන්න ධන Q මෙහෙට ශේෂ්ත්‍රයක් ඇති කරනවා. ඒ කියන්නේ මම Q ආරෝපණයක ඇති කරන ශේෂ්ත්‍රය E කියලා ගන්නවා. එහෙනම් මෙතනින් මෙහෙට E. ඊළඟට මෙතන ඉන්නේ ඍණ Q නේ. එහෙනම් එයා තවත් එහෙට ශේෂ්ත්‍රයක් ඇති කරනවා. එතකොට මෙතන විද්‍යුත් ශේෂ්ත්‍ර තීව්‍රතාව බලන්න මෙහෙට 2යි E මෙහෙට E එතකොට සංප්‍රයුක්තයට අගයක් තියෙනවා. හරිද? දෙවරක් දෙක 4යි 4යි 1යි 5යි. මූල 5යි E තමයි එන්නේ සංප්‍රයුක්ත. එතකොට මේකට වඩා මේක වැඩි. හරි. දැන් හතරවෙනි එක ගත්තොත් ඒත් මූල 5යි E වෙනවා කියලා තේරෙනවා. මොකද අතන වෙනසක් නැහැ. මෙතන ඍණ ඉන්න හින්දා මේක උඩට E කියන්නේ. දෙපැත්තේ ආරෝපණ දෙක ඔය වගේමයි. මෙහෙට 2යි E හදනවා. හැබැයි මේ ආරෝපණය පහළට E තියෙනක අර ඍණ E නිසා උඩට E කියලා හදනවා. ඒ කියන්නේ මේකත් මූල 5යි අපි දිශා ගැන සැලකුවේ නැතොත් මේ දෙන්න විශාලත්ව සමානයි උඩ දෙන්න සමානයි. යට දෙන්නගේ අගය වැඩි. ඒ කියන්නේ උත්තරේ 4. තේරෙනවද? හතරවෙනි උත්තරේ ගන්න පුළුවන්. ඊළඟට 19 උත්තරේ 2. 19 උත්තරේ 2. 20 උත්තරේ බලමු අපි. හරි මේක ලියාගන්න පොඩ්ඩක් බෝඩ් එක පොඩ්ඩක් ගන්න පුළුවන්. හරි. ලියාගන්න.
18 3 තමයි ළමයි උත්තරේ. හරිද? 18 උත්තරේ ගත්ත එක හරිය. මෙතන මේ දාලා තියෙන අංකය වැරදි. ඒතකොට E1 E2 ඕන කුඩා වෙන්න. හරිද? 18 උත්තරේ 3. අ 15ට ආන්සර් එක දෙන්න පුළුවන්. 15 උත්තරේ 4. 15 උත්තරේ 4. හරි. 20 වෙනි ගානට එන්නේ. කොට 20. වායු ප්‍රවාහයේ වේගය මැනීමට භාවිත කරන පිඩෝනලයක් තියෙනවා. හරි. එතකොට ළමයි දැන් ඔන්න ඔය වගේ ගානකදී තමයි මම මතකද කිව්වා මේ පළවෙනි දේ බයෝ කරපු සර් කෙනෙක්ගෙන් බයෝ ඉගෙන ගන්න. ඊළඟට ඔයා ෆිසික්ස් ඉගෙන ගන්නවා නම් මැත්ස් කරපු සර් කෙනෙක් ඉගෙන ගන්න කියලා. ඔන්න ඔය හේතුව නිසා. හරිද? ඔය ගානේදී ඔයාලත් බලන්න ඕන නම් මම කියන දේ ළමයි ගොඩක් උත්තරේ ගන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙම දැන් අනිවාර්යෙන් මෙයාට මෙහෙම ප්‍රවේගයක් එද්දි හරිද? දැන් ඔයා කරන්නේ මේ දෙකේ පීඩන සම දැන් ක්ෂණිකව ලියමු. හරිද? මම මෙතන පීඩනය P1 කියලා ගන්නවා. මෙතන වායුගෝලීය පීඩනය P0. හරිද? ඊළඟට බර්නෝලි දාන්න තියෙන මෙහි ඉඳලා වායු ප්‍රවාහයක් එනවා. මෙතනත් වායුගෝලීය පීඩනය P0. ඉස්සෙල්ලා මේකට බර්නෝලි දැම්මා. එතකොට ක්ෂණිකව ලියන්න දැන් P0 මෙතන P0 විතරයි. මෙතන වේගය දැන් වායුවක් ගිහිල්ලා එක්කවල මෙහි ෂුවර් නැත්තම් මේ පැත්තෙන්. කොහොම ගිහිල්ලා නවතිනවනේ යම් තැනක. හරිද? එතකොට මේ දෙකට බර්නෝලි දැම්මොත් එහා පැත්තේ සම්පූර්ණ P0 පීඩනය P0 විතරයි. මේ පැත්තේ ගත්තොත් P1 තන භාගයයි rho v වර්ග. හරි. කොහොම එනවා? ඊළඟට මෙන්න මේ ලක්ෂ දෙකේ AB කියලා ගත්තොත් දැන් මෙතන ද්‍රවය තියෙනවානේ. PA සමානයි PB නේ. ඒතරවල ලියන්න පුළුවන් PA වෙනුවට P1 ධන HρG. මෙතන පීඩනය P1 මෙතන HρG. P1 ධන HρG. PB ලියන්න පුළුවන් P not කියලා. ඉතින් මෙතන වායුගෝලීය පීඩනය. දැන් මේ P0 මේ P0 සෙට් කරන්න. එතකොට එනවා මොකද්ද? P1 ධන HρG සමානයි P1 ධන භාගයයි rho v වර්ග. කොහොම සමීකරණයක් කියනවා. දැන් P1 ට P1 කපන්න ඔන්න උත්තරය ඇවිල්ලා තියෙන්නේ. හරි. රෝට රෝත් කපන්න දැන්. P1 කැපුණට පස්සේ. හරිද? හරි. දැන් මොකද්ද ළමයි? උසත් එක බලන්න hg v වර්ග බෙදීම 2යි v වර්ග සමානයි 2යි hg. ඔන්න මේ සමීකරණ. හරිද? v වර්ග සමානයි 2යි hg. දැන් පුතේ මෙන්න මෙහෙම කේස් එකක් තියෙනවා. උතන ඔයාලට උත්තරේ ගන්න පුළුවන් 4 හෝ 1. දැන් එක උත්තරේ ගත්තොත් හරිද? ඔකට පොඩි මේ තර්කයකුත් ගියා. ඒ කියන්නේ මේකට උත්තරේ එකක් වෙන්න පුළුවන් කියලා සමහර ළමයිට හිතෙනවා. ඒ උතන තව ලොකුම ගැටලුව තියෙන්නේ මෙන්න මෙහෙම එකකුත් දීලා තියෙනවා. මෙහෙම එකකුත් දීලා තිබ්බන. හරි. දැන් ඔයා කොහොමද දන්නව මේ වේගය වැඩි වෙනකොට මෙතන පීඩනය අඩු වෙනකොට මේ උස වැඩි වෙනවා කියලා. තේරෙනවද? දැන් උත්තරේ දැනට ගැටලුව තියෙන්නේ 1 සහ 4. ඊළඟට ඔයාට මේක දැක්ක ගමන් ඔයාට තේරෙනවා මේක රේඛීය නෙවෙයි. v වර්ගයත් එක්ක නෙවෙයි බලන්න. h අනුලෝම v වර්ගයට. එහෙනම් උත්තරේ 1 නෙවෙයි උත්තරේ 4. හරිද? අවුලක් නැහැ. ඒතකොට එහෙම තමයි දීලා තියෙන්නේ. හැබැයි අර උත්තරේ තිබ්බනම් ඔයාලා මොකද කරන්නේ? ඒතකොට ළමයි හොඳට බලන්න මෙන්න මේ සමීකරණ වලට අදාළව. ඒ කියන්නේ මේ කියන්නේ y සමානයි mx වර්ග. මෙහෙම එකක්. මෙතන තියෙන්නේ මොකද්ද?
y වර්ග සමානයි mx. ඒ දෙන්න දෙන්නේ y සමාන mx වර්ග එකක් y වර්ග සමාන mx කියන්නේ එකක්. හැබැයි ඔයාලට මෙහෙම එකක් කරන්න. දැන් ඔයාලා දන්නවා ළමයි y සමානයි mx වර්ග නම් එයා ඒ කියන්නේ ඕකේ සම්පූර්ණ ප්‍රස්ථාරයෙන් දොත් ළමයි y සමානයි mx වර්ගෙන්නේ y අක්ෂය වටා සමමිතික වක්‍රය. අපිට ඕන මේ ටික විතරක් නිසා මේ ටික අපි අඳිනවා. තේරුණාද? y සමානයි mx වර්ගෙන්නේ y අක්ෂය වටා සමමිතික වක්‍රය. එහෙනම් y වර්ග සමානයි mx කියන්නේ. හරිද? එහෙනම් x සමානයි මොකද්ද ළමයි? 1 යට m වාරයක් y වර්ග. එහෙනම් ළමයි අන්න දැන් අර වගේ හදාගත්තා. දැන් මෙයා y අක්ෂය වටා සමමිතික නම් මෙයා මොකද වෙන්නේ ළමයි? x අක්ෂය වටා සමමිතිකයි. ඒතර පුතේ මේක තමයි ප්‍රස්ථාරය. අපිට මේ යට ටික ඕනේ අන්න ප්‍රස්ථාරේ හරියටම කිව්වා. තේරුණාද? ගැටලු වෙන්නේ මේ ගානේදී නෙමෙයි. මේකේ උත්තරේ 4 කියලා ඕන කෙනෙකුට තේරෙනවා. හැබැයි මෙන්න මේක දීලා තිබ්බනම් ඔයා කල්පනා කරනවා දැන් මම මොකද කරන්නේ? හරි. හරි. එහෙනම් ඉක්මනට පොඩි නෝට් එකක් දාගන්න. ඊළඟ 21 උත්තරේ 3 21 උත්තරේ 3 22ට එන්න බලන්න. හරි. ඉක්මනට ලියාගෙන ක්ෂණිකව ලියාගන්න. වැඩි වෙලා දෙන්න අද දෙන්න අමාරුයි. හැර වෙලාව පොඩ්ඩක් අපි ක්ලාස් එක පටන් ගද්දි මේ පරක් වෙච්ච නිසා. එන්න 22 ගානට ඔය තියෙන්නේ දැන් අර මම හැමසෙම කියන දේවල් තේරෙනවනේ දැන් 22 ගානේ ප්‍රස්ථාර සෙට් එකක් තියෙනවා. හරි. ප්‍රස්ථාර ගෙදර ඉඳලා කටපාඩම් කරන් යන්න බෑ හරිද? මොකද අහන ටික අපි දන්නේ නැහැනේ. වල හිතලා ගන්න වෙයි. මෙහෙම දෙයක් කරන්න පුළුවන් ඕන මොකද? අපි රිවිෂන් එකේ උදේ උගන්නලා හවස පේපර් එකට දෙන්න පුළුවන් මේ ප්‍රස්ථාර. මොනවද ඔයාලට මතකයි හරිද? හැබැයි භාගයේම එන්නේ නැහැ. හැමසෙම ඒක නිසා ඒ වල හිතන්න පුරුදු වෙන්න. මොකක් හරි ගේමක් ගන්න. හරිද? ඒ කියන්නේ අඩුම ගානේ ප්‍රස්ථාර පහක් තියෙනවා නම් තුනක් හරි කපලා දාන්න. try එකක් දෙන්න. උත්තල කාචයකින් තාත්වික වස්තුවක් අතාත්වික ප්‍රතිබිම්බයක් ලැබෙන විට. උත්තල කාචයකින් තාත්වික වස්තුවක උත්තල හරි. තාත්වික වස්තුවක හරි. අතාත්වික ප්‍රතිබිම්බයක්. එතකොට මෙහි ප්‍රතිබිම්බය තියෙන්නේ. අතාත්වික ප්‍රතිබිම්බයක් ලැබෙන විට හරි. දැන් එකයට වීරින එකයට u සමානයි එකයට x දාතර උත්තල නිසා f ඍණ තාත්වික වස්තු නිසා u ධන ප්‍රතිබිම්බය තාත්වික නිසා v ඒකත් ධනම තමයි වෙන්නේ හැම එකක්ම විදිහට ආලෝකයේ ගමන් කරන දිශාවට ඍණ ඊට ප්‍රතිවිරුද්ධ දිශාව ධන දැන් මේ ඔක්කොම ධනයි වස්තු දුරවල් ප්‍රතිබිම්බ දුරවල් දැන් එකයට m සහ u සමග මතකද මං කිව්වා ඔයා මේක u ගෙන් ගුණ කරොත් u ඉතිරි වෙනවා v ගෙන් ගුණ කරොත් v ඉතිරි වෙනවා නෑ u ගෙන් ගුණ කරමු ඇයි ඉතින් අපිට u ඉතිරි කරගන්න ඕනනේ නෑ u යට v ඍණ u යට u කියන්නේ 1යි සමානයි ඍණ u යට f දැන් හරි වෙන්නේ මෙන්න මෙයා තමයි කොහොමද එක යට එන්නේ තමයි විශාලණය කියන්නේ v බෙදීම u නේ එහෙනම් u බෙදීම v කියන්නේ එක යට එන්නේ විශාලනේ පරස්පරයට
එතකොට බලන්න y අක්ෂයේ විශාලනය පරස්පරය මේක එහාට ගෙන ඍණ u යට f ධන 1යි y සමානයි mx කෙනෙක් මේක y සමානයි ඍණ mx නෙවෙයි හරිද y සමානයි mx කෙනෙක් හැබැයි අනුක්‍රමණය ඍණයි එහෙනම් උත්තරේ 4 තේරුණා හරි ඊළඟට එන්න 23ට විද්‍යුශේෂ තීව්‍රතා අහලා තියෙනවා හරිද විද්‍යුශේෂ තීව්‍රතා අහලා තියෙනවා හරිම ලේසි නමයි හරිද විද්‍යුශේෂ තීව්‍රතාවම අහලා තියෙනවා ඔයාලට පුළුවන් මේ දැන් බලන්න මේ ටික මෙහෙම තියනවා මෙහෙම තියනවා ඊටත් වඩා විශාල එකක්. ඒකට මම නිකන් සරලව කියන්න. දැන් මේකේ බලන්න ළමයි මේකේ රවුමක් ගත්තොත් දැන් මේක ඊට සමාන රවුමක් කොහොමද එන්නේ? හරි. දැන් බලන්න කේන්දරේ ඉඳලා සමදුරින්නේ තියෙන්නේ. හරි. මේක මම ගොඩක් අඳින්නම් ඉඩමදි හින්දා බෝඩ් එකේ. ඒකට බලන්න මෙතනයි කේන්දරේ තියෙනවා. මේ දුරවල් සමානයිනේ අපි මේ දෙක විතරක් සංසන්දනය කරමු. ඒතර phi සමානයි q බෙදීම epsilon phi වෙනුවට EA නේ. q යට epsilon naught නේ. දැන් ඔයාගෙන් අහන්නේ E ගැන. අපි පිළිගන්න ඕනේ ඕකේ ගවුස් පෘෂ්ඨයක් ඇඳගත්තොත් A නියතයක් කියලා. A නියතයක් epsilon naught නියතයක්. එහෙනම් E අනුලෝමයි Q ට. හැබැයි දැන් ඔතෙන්ට ආපු ගමන් උත්තරේ හිතනවා E අනුලෝමයි Q. එහෙනම් ওই තුන සමානයි. ඒ කියන්නේ උත්තරේ 4 කියලා. එහෙම බෑ හේතුව තමයි මේ බලන්න මේකේ සම්පූර්ණ කියන්නේ Q කියන්නේ ගවුස් පෘෂ්ඨය තුල වූ ආරෝපණය. දැන් මේකේ සම්පූර්ණ මේක ඇතුලේ ආරෝපණය තියෙනවා. හැබැයි මෙතන මොකද වෙන්නේ? ගවුස් පෘෂ්ඨයෙන් එළියට ආරෝපණ තියෙනවා. මේකේ ගවුස් පෘෂ්ඨය තුල වූ ආරෝපණය Qට වඩා අඩුයි. ඊළඟ ගෝලයට යද්දී ගවුස් පෘෂ්ඨය තුල වූ ආරෝපණය ඊටත් වඩා අඩුයි. ඇයි? ඉතින් අර Q ආරෝපණය වල මේ මුළු එකේනේ බෙදලා තියෙන්නේ. ඒතර ගවුස් පෘෂ්ඨය තුල වූ ආරෝපණය මොකද වෙන්නේ? Qට වඩා ගොඩක් අඩුයි. එහෙනම් විද්‍යුශේෂ තීව්‍රතාව වෙන්නේ අඩු වෙන්න ඕන. එහෙනම් ඒකේ තමයි වැඩිම ඒ කියන්නේ EP තමයි වැඩිම ER තමයි අඩුම උත්තරේ 3. හරි. තුන්වෙනි උත්තරේ ගන්න පුළුවන්. ඊළඟට 24 උත්තරේ 3 24ත් උත්තරේ 3 ඔක කලින් අපි මේ පේපර් එකකම සාකච්ඡා කරලා තියෙනවා. හරිද? 25 උත්තරේ 4 25 උත්තරේ 4 ඒක නම් ආලෝකයේ ගණනක් ඒක අපි හදමු. හරි. බලන්න වාතය තුල ආලෝකයේ වේගය 3.18 කි වර්තනාංකය 2.4 යන ගණකම් පහක් කරන දියවන්තයක් තුලින් ගන්න. හරි. වාතය තුල ආලෝකයේ වේගය දීලා තියෙනවා වර්තනාංකය 2.4. එහෙනම් අපිට කෙලින්ම ලියන්න පුළුවන් 2.4 වර්තනාංකය කියන එක සමානයි රික්තකයකදී ආලෝකයේ වේගය ගුණ කිරීම ඒ කියන්නේ 3 ගුණ කිරීම 10ට බෙදීම මාධ්‍ය තුලදී ආලෝකයේ වේගය. එතකොට v මාධ්‍ය තුලදී ආලෝකයේ වේගය සමානයි 3 ගුණ කිරීම 10ට බෙදීම 2.4. ඒතර දැන් ඔයාලා ප්‍රවේගය දන්නවා දැන් ඔයාගෙන් අහලා තියෙන්නේ මොකද්ද සෙන්ටිමීටර් 5ක් යන ගතවන කාලය. ඉතින් s සමානයි ut දාමු. හරිද? අතනම ඉඩ නැති හින්දා මම පොඩක් උඩින් ලියනවා. s සමානයි ut. s වලගේ කීයද? 5යි 10 ඍණ 2යි. u වලගේ මේ තියෙන්නේ 3 ගුණ කිරීම 10ට බෙදීම 2.4යි t. t යුක්ත කරගන්න ඕකේ. හරිද? 2.4 පහෙන් ගුණ කරලා උත්තරේ ගන්න පුළුවන්. හතරවෙනි උත්තරේ එනවනේ. ඔව්. ඔක 3ෙන් ගියපුවම 6යි නේ. 6 වර 5 30යි. නෑ. 3යි 8යි 8 වර 5 40යි. හතරවෙනි උත්තරේ. එහෙනම් 25ට හතරවෙනි උත්තරේ ගන්න පුළුවන්. ඊළඟට 26ට. හරි. 26 හදමු බලන්න. මේ ටික ඉක්මනට ලියා ගන්න බලන්න.
හරි 24ට මේ උත්තරේ 4 වෙන්න බැරිද කියලා අහලා තියෙනවා. විදිය 4 නෙමෙයි උත්තරේ 3. මොකද අනිවාර්යයෙන්ම මේ යට තියෙන වස්තුවක් පොඩ්ඩක් හරි උඩට එන්න ඕනේ. ඒ කියන්නේ උත්තරේ CAB ඔය තුනෙන් එකක් අනිවාර්යයෙන්. හරි. ඇයි යට තියෙන කෙනෙක් අනිවාර්යෙන් පොඩ්ඩක් හරි ඉස්ස වෙලානේ පේන්නේ. පැහැදිලිද? ඒක නිසා. හරි. ළමයි එතකොට අපි අද ප්‍රශ්න 25ක් සාකච්ඡා කරලා තියෙනවා. ඊටු ප්‍රශ්න 25 පොඩ්ඩක් ඔයාලට මම උත්තර ටික දාන්නම්. මම දැන් උත්තර ටික ඉක්මනට කියන්නම්. අපිට අද පොඩ්ඩක් ඩිස්කෂන් එක උතනින් නවත්තන්න වෙනවා. පොඩි තාක්ෂණික කාරණා ටිකක් සහ ඔය මේ සිග්නල් ඔය ගැටලුත් එක්ක හරිද? ඔය එතකොට ඒ ටික හදාගෙන අපි ඊළඟ සතියේ ඉඳලා ක්ලාස් එක කරමු. දැන් ඉක්මනට උත්තර ටික කියන්න. උත්තර ටික මාක් කරගෙන යන්න 26 ගානේ ඉඳලා 26ට 3 26ට 3 27ට 4 27ට 4 28ට 2 29ට 5 32 31 1 32 4 33 3 34 2 35 5 36 3 37 5 38 2 39 1 44 41 2 හෝ 3 දෙකෙන් එකක් 41 2 හෝ 3 42 3 43 3 44 4 45 3 46 1 47 4 48 5 48 5 49 3 50 2 හරි 50 උත්තරේ 2 හරිද එතකොට අද පොඩි වෙලාවක් ක්ලාස් එක කලින් නවත්තනවා ඔය ටික තමයි උත්තර 50 දක්වා ලියාගත්තනේ 50 උත්තරේ 2 කාට හරි උත්තර ටික ආයෙ ඕනනම් කියන්නේ හරි මේ ගහගන්න බැරුණා නම් මට පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න WhatsApp එකට මම උත්තර ටික එවන්නම් හරිද උත්තර ටික හදාගන්න බැරි වුණා නම් අපි අද මෙතනින් පොඩ්ඩක් නවත්තමු 44 හරි එහෙම නැත්නම් ඉක්මන chat එකට දාන්න ඔයාලට උත්තර ලියාගන්න බැරි වෙච්ච ඒවා 44 උත්තරේ 4 44ට උත්තරේ 4 හරි එහෙනම් ගැටලුවක් නැහැ තව මොනවා හරි තියෙනවා නම් ඉක්මනට chat එකට දාන්න බලන්න මැසේජ් එක හරි එහෙනම් අපි අද උතරින් නවත්තමු අපි ඊළඟ සතියේ ක්ලාස් එක කතා කරමු රචනා පේපර් එක හරි හරි අපි අද